Right. Good evening, everybody. Welcome you all for the OET reading class today. Good evening, ma'am. Very good evening, all. Very good evening after a long time that I came here to do the class for you, right? And so first of all, I'm going to mute you all. It's going to be disturbed for us to the class. And it seems like students are joining still for the class. So it will take kind of a bit time to get normalize the class, right? So first of all, I need to remember that you have to change your names because it can be seen that some of the students have already joined with a kind of a one name and some others are with the name of the phone. RSR කියලා එකකින් ඉන්නව නේද? ඊට පස්සේ හුවාවි කියලා කට්ටිය ඉන්නවා. ඒ නිසා තමන්ගේ නම ඒක උගලන්ට දැනුවත් කරලා තියෙන නිසා ඒක ටක් ගාලා හදාගන්න. එහෙම නැතිනොත් උගලන් ක්ලාස් එකෙන් අවුට් වෙනවා. ඒ නිසා ටටක් ගාලා තමන්ගේ නම කොහොමද තියෙන්නේ කියලා චෙක් කරලා බලලා ඒක ටටක් ගාලා හදාගන්න නැත්නම් ඔයගොල්ලන් ක්ලාස් එකෙන් එළිය තමයි ඉන්නේ. හුවයි කියලා කෙනෙක් ඉන්නවා ෆෝන් එකේ වර්ගෙන් අවිල්ලා ඉන්න බලන්න මමද එහෙම ඇවිල්ලා ඉන්නේ කියලා. එහෙමනම් ඒක හදාගන්න. හරි? ඒක හදාගන්න ටක් ගාලා නැත්නම් ක්ලාස් එකෙන් අවුට් වෙන්න පුළුවන්. right. දැන් තාම කට්ටිය ජොයින් වෙන ගමන් ඉන්න නිසා මම පොඩක් කතා කරන්නම් ඔයගොල්ලොත් එක්ක. ඒ මොකද ඇත්තටම මේ ඔයගොල්ලෝ තාම ක්ලාස් එකකින් ස්ටාර්ට් එක ගත්තා විතරයි කට්ටිය. හැබැයි මගේ ක්ලාස් එකක් දෙකක් පොඩක් එහෙට මෙහෙට කරන්න සිද්ධ වුණා. මම ඔයගොල්ලන්ට වොයිස් මැසේජ් එකකුත් ඇත්තටම දාලා තිබ්බා. මං හිතනවා හැමෝම අහන්න නැති කියලා. ඉතින් මේ මගේ එක්ස්කියුස් එක නෙමෙයි මේක ඔයගොල්ලන්ගේ ක්ලාස් වලට චේන්ජ් කරන්න එක්ස්කියුස් එකක්ම කියලා කියන්නේ ඉතින් ඔය හැම එකකුත් තමයි. නමුත් ඉතින් අර ඒක මොකද කියන්නේ අපි කියන්නේ මේ පස්සට දාන්න බැරිම රීසන්ස් ටිකක් නිසා තමයි ක්ලාස් එක පස්සට පෝස්ට්පෝන් කැන්සල් නෙවෙයි පෝස්ට්පෝන් කරන්න සිද්ධ වුනේ. දැන් අපි අද කරන්නේත් අපිට ලාස්ට් සැටර්ඩේ කරන්න බැරි වුණ ක්ලාස් එක. මොකද ලංකාවටම කරන්ට් එක ගියා. ඉතින් එතකොට කරන්ට් එක ආවේ නැහැ මේ පැත්තට. ගොඩක් වෙලා යනකම්. ඒ කියන්නේ අපේ ක්ලාස් ටයිම් ෆාස්ට් වෙනකම් වගේ මම අප්ඩේට්ස් දුන්නා මට ක්ලාස් එකට එන්න බැරි විදියට. මොකද ඉතින් ඒ නිසා ඒ ගැටලුත් එක්ක නිසා තමයි ක්ලාස් එක ලාස්ට් වීක් එකේ කරන්න බැරි වෙලා අපිට ක්ලාස් එක රීෂෙඩියුල් කරලා අද දවසට දාගන්න පුළුවන් වුණේ. කට්ටියගේ පොඩි පැමිණීමේ නැත්තම් පාටිසිපන්ට්ස්ලාගේ පොඩි අඩුවක් වගේ දකින්නත් පුළුවන් වෙයි අපිට අද. මොකද සමහරු ඩියුටි දැන්ටමත් arrange කරගෙන එතකොට ලොග් වෙන්න බෑ. සමහර විට රෑ ක්ලාස් එකට ලොග් වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්න තියෙන පුළුවන්. හැමෝටම ඕගොල්ලන්ට රෙකෝඩින් එක හම්බ වෙනවා. රීඩින් එක නම් රෙකෝඩින් එක හරි බලලා ඕගොල්ලන්ට අල්ල ගන්න පුළුවන්. බට් ස්පීකින් ක්ලාස් එක තමයි අපිට ඕනම කරන ක්ලාස් එක. මොකද අපි ඒකට සහභාගී වෙන්න ඕනේ. අපි ඒ දේවල් ටික කරන්න ඕනේ. එතකොට තමයි ඕගොල්ලන්ට ඒක හොඳම බෙනිෆිට් එක ගන්න පුළුවන් වෙන්නේ. හරි? ඒ නිසා මම ඇත්තටම අපොලොජයිස් කරනවා ඉස්සෙල්ලාම. so sorry ඕගොල්ලන්ට inconvenience වුණාට එතකොට ඕගලන්ට පහුණ ක්ලාසස් දෙක ඒකට ඊයේ ක්ලාස් එකක් තියෙන්න තිබ්බා ඒකයි listening එක ඊට පස්සේ හෙට තියෙන ක්ලාස් එකත් හෙට නැහැ ඕගලන්ට ඒ ක්ලාසස් ඔක්කොම පස්සට දාගෙන තියෙන්නේ ඕගලන්ට dates එක මම දාලා තිබ්බ message එක ඒ නිසා ඒ දවස් වලට පුළුවන් තරම් පොඩි try එකක් දෙන්න ක්ලාස් මේ ඕගලන්ගේ මොනවද කියන්නේ මේ duty arrange කරගන්න හරි right හොඳයි එතකොට අපි අද ස්ටාර්ට් කරන්න යන්නේ අපේ අද පළවෙනි රීඩින් ක්ලාස් එක තමයි අද තියෙන්නේ. මොකද ලාස්ට් වීක් එකේ අපි තියෙන්න තිබ්බ පළවෙනි රීඩින් ක්ලාස් එක. අපි රීඩින් එකක් කරේම නැහනේ. අපි listening ස්ටාර්ට් කරා. අපි ස්පීකින් ස්ටාර්ට් කරා. එතකොට මාව හම්බ වෙන අද third day එක තමයි අද ඔයගොල්ලන්ට. හරි? right. එතකොට රීඩින් එක තමයි අද කරන්න තියෙන්නේ. ස්පෙෂලි කියන්න ඕනේ listening ක්ලාස් එකේ මම අනිවාර්යයෙන්ම මේක මතක් කරා. If you can remember, so I say that you have to get the printouts of the papers. If not, it's useless to participate for the classes without the print papers, right? print එකක් කරන්න නැතුව ඔයගොල්ලන් නිකන් ක්ලාස් එකට ස්පෙෂල් listening නම් මොකක් හරිම මං කියන්නේ listening එකට excuse එකක් දෙනවා කියලා මට පේපර් එක මේක බලාගෙන හරි එතකොට මම ඩිස්ප්ලේ කරනවනේ ඔයගොල්ලන්ට එතකොට මොකක් හරි කරන්න පුළුවන් but reading එක නම් කොහෙත්ම නේද කොහෙත්ම එහෙම කරන්න බෑ අපිට මම පෙන්නනවා සමහර කෑලි නමුත් ඔයගොල්ලන්ට තේරෙනවා ස්ක්‍රීන් එක උඩට පල්ලෙහාට අරගෙන කරන්න ගියොත් එහෙම පිස්සු හැදෙනවා නේ සමහරවිට ඔළුව හැක්කුම හැදෙනවා ඒ නිසා එහෙම කරන්න බෑ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන් රීඩින් පේපර් එක print out අරගෙන තියාගන්නම ඕනේ එතකොට තමයි ඔයගොල්ලන්ට සක්සස්ෆුලි කරගන්න පුළුවන් වෙන්නේ මේක හරිද right
හරි. එහෙනම් අපි අද රීඩින් එක තමයි ස්ටාර්ට් කරන්න යන්නේ. පොඩි ඩීටේල්ස් ටිකක් අපි කතා කරලා ඉමු. මොකද්ද මේ රීඩින් පේපර් එකෙන් කරන්නේ? මොනවාද මේ රීඩින් එකේ questions කීයක් තියනවද? මොනවාද විස්තර කියලා චුට්ටක් අපි ඉස්සල්ලාම කතා කරලා ඉමු. හරි. දැන් රීඩින් පේපර් එක මම කියන්නේ අනිත් ඒවාට ප්‍රැක්ටිස් එක ඕනේ නැහැ කියලා බට් හැම එකටම අපේ මේ OET exam එක ඇත්තටම උගලන්ට තේරෙන්නේ නැති සිලබස් එකක් අපි කවර් කරන්නේ නැහැ. අපිට සිලබස් නෑ O level A level උගලන් ඉගෙන ගත්තා වගේ නේද? NTS එකේ ඉගෙන ගත්තා වගේ උගලන්ට සිලබස් එකක් නෑ මේකේ කවර් කරන්න. මේ ටික ඉවර වෙන්න ඕනේ. එතකොට තමයි මට එක්සෑම් එකට යන්න පුළුවන් වෙන්නේ. එහෙම කියලා උගලන්ට මේ මයික් සුත් මියුට් කරගන්න වෙනවා අපිට රයිට්. මේ එහෙම නැහැ. මොකද නැත්තේ සිලබස් එකක් අපිට නැහැ කවර් කරන්න. අපි හැම වෙලෙම OET වල කරන්නේ papers සාකච්ඡා කරන එකට. So we are discussing papers. right OET reading වලත් එහෙමයි listening වලත් එහෙමයි writing වලත් ඕගොල්ලන් මොකද කරන්නේ හැම වෙලේම ලිය තමයි practice කරන්නේ හරිද ඊට පස්සේ speaking වලට මොකද කරන්නේ අපි හැම වෙලේම practice තමයි කරන්නේ මේ වගේ scenario එකක් ආවොත් එහෙම මේම තමයි answer කරන්න ඕනේ කියලා අපි practice තමයි කරන්නේ class එක ඇතුළත ඉතින් especially reading වලටත් අපි model papers අරගෙන මේ මොඩල් දැන් උගලන්ට ක්වෙස්චන් එකක් ඇයි මෙහෙම්මමද ඇත්තටම අපිට පේපර්ස් එන්නේ කියලා. උන් මෙහෙම්මම තමයි උගලන්ට පේපර්ස් එන්නේ. මේ උගලන්ට අමාරුයි වගේ මුලින් තේරුනොත් එහෙම නැත්නම් සමහරුන්ට ලේසි කියලා තේරෙන්නත් පුළුවන්. හරි. එතන මේක තමයි මොඩල් පේපර්ස් ටික තමයි අපි කරන්නේ. මේ මොඩල් පේපර්ස් උගලන්ට හරියටම කරනවා නම් අනිවාර්යෙන් උගලන්ට ඕන කරන රිසල්ට් එක ගන්න පුළුවන්. ඔයාලට ඕන කරන රිසල්ට් එක කියලා කියන්නේ මෙතන ඉන්න කවුරුත්ම caregiver යන්නම caregiver කියන option එක second option විදියට තියාගෙන ඉන්න ගොඩක් අය. සමහරව ඇති caregiverම යන්න ඕනේ. ඒක තමයි මගේ target එක කියලා. but caregiver යන එක උගලන්ගේ second එකනේ. උගලන්ගේ first target එක මේ OET class එකේ සම්පූර්ණයෙන්ම අපි මේක මෙහෙවන්නේ මොනවටද? මේක nursing යන්න. නේ OET exam එක ගොඩ දාගත්තොත් අපිට nurse ලා විදිහට රටකට යන්න පුළුවන් අපේ උගලන්ගේ ප්‍රොෆෙෂන් එකම කන්ටිනියු කරගන්න. ඒකට උගලන්ට අවශ්‍ය කරන හැම දැනුමක්ම නේ උගලන් knowledge එක තියෙනවා උගලන්ට experience තියෙනවා. ඒ හැම එකක්ම තියෙනවා. but මේ exam එකෙන් prove කරන්න යන උගලන්ගේ English proficiency එක. නේ රටකට ගිහිලා patients ලත් එක්ක කතා කරන්න, ඒගොල්ලන් කියන දෙයක් අහගෙන තේරුම් ගන්න, listening අපි practice කරනවා. ඊට පස්සේ reading එහෙනම් කරන්නේ අය. reading එකේ purpose එක මොකක්ද? සාමාන්‍යයෙන් අපිට මේ paper එකේ parts තුනක් තියෙනවනේ උගලන්ට දැන් ප්‍රොග්‍රෑම් print out එකක් අරගත්ත නිසා paper එක දැන් ළඟ තියෙනවා උගලන්ගේ නේ ඔක චුට්ටක් පෙරලලා බැලුවා නම් කලින් මම හිතනවා මෙතන ඉන්න හැමෝම පෙරලලා බලන්න ඇති කියලා. ඕකේ parts තුනක් තියෙනවා නේ. part A එක තියෙනවා, part B එක තියෙනවා, part C එක තියෙනවා. කැලි තුනකට තියෙනවා. එතකොට මේ එක sections වල එක purpose තමයි තියෙන්නේ. ඔහේ නිකන් දෙන්නම් වාර නෙමෙයි උගලන් මේ papers එක set කරලා තියෙන්නේ. right? පළවෙනි part එකේ purpose එක මොකක්ද? සාමාන්‍යයෙන් මෙතන උගලන්ට පේනවා මේ part A එකේ මොන වගේ පොඩි දේවල් ටිකක්ද තියෙන්නේ. පොඩි ආටිකල් එකක් වගේ එකක්. හැබැයි කැලි වලට කඩපු පොඩි ආටිකල් එකක් වගේ එකක් තියෙනවා. හැබැයි දෙවෙනි එකෙත් ඒ වගේ තමයි චුට්ටක් තියෙනවා. අපි B part එක C part එක පස්සේ කතා කරමු. මොකද අපි හැමෝම ඔළුවට දාගත්තොත් එහෙම අච්චාරුව වගේ වෙනවනේ. ඒ නිසා මම හරිම කැමති step by step යන්න. හැම වෙලේම මම OET උගලන්ට ස්පීකින් එක කරනකොටත් එහෙමයි. හැම වෙලේම step by step යන්නේ. step එක කරා පළවෙනි step එක කරා ඒක practice කරා ඊට පස්සේ ඊළඟ එකට ගියා. එතකොට අපිට පටලෙන්නේ නැහැ. ඔක්කොම එකට අච්චාරුව වගේ ඔක්කොම අර නේද අපි කියන දොඩම් ගොඩ බෙදා ගන්නවා වගේ පදා ගන්නවා වගේ ඔක්කොම මුලට දාගන්න කිව්වොත් එහෙම එකක්වත් හරියට කරගන්න වෙන්නේ නැහැ. ඒ නිසා අපි මුලින්ම OET listening වලත් එහෙමයි අපි ඒ part එක තමයි අපි last week එකේ අපි කතා කරේ එක දවසක් අපිට class එක කරන්න time එක තිබ්බ. එහෙම. එතකොට අද reading එකත් අපි මේ විදිහට තමයි කරන්නේ. හරි? ඒකේ ඕගොල්ලන්ට මට audio එක දාන්නම් කියලා හිටියට මට ඇත්තටම මේක පොඩක් වැඩිකම නිසා බැරි වුණා. නමුත් ඕගොල්ලන්ට මේ අද දවස් ඇතුළත නැත්තම් ඕගොල්ලන්ට ලැබෙයි ඒක. දැන්ටමත් ලැබිලත් ඇති සමහරක් වෙට මේ audio එක මම දැම්මා. ඕගොල්ලන්ට practice කරගන්න පුළුවන් ඕක. හරිද? අපි කලින් කරපු එක. right? හරි. එතකොට part A එකෙන් මොකද්ද කරන්නේ? part A එකේ questions කීයක් තියෙනවද කියලා බලන්න. How many questions are there in part A? 7. Yes, part A එකේ 20.
ඔව් 20. ඒකේ හරි හරියටම බැලුවොත් 20. පළවෙනි section එකේ question number 1 to 7 කියලා 7 තියෙනවා. but මුළු part A එකටම questions තියෙනවා කීයද? 10ව දෙකක් කීයද? 20 questions 20. තියෙනවානේ. very good. yes 20 questions තියෙනවා. right. ඔයගොල්ලන් මම මතක නැහැ listening වලට target එකක් දුන්නා. right. ඒ වගේම තමයි මම ඔයගලන්ට target එකක් දෙනවා මෙන්න මේ paper එකට. මොකද listening වල වගේම reading paper එකේ මේ දෙකේම ඔයගලන්ට මෙහෙම අපි සාමාන්‍යයෙන් පේපර් එකක් සෙට් කරනකොට මේ ලේසිම පාර්ට් එක තමයි ඉස්සල්ලාම දෙන්නේ. එතකොට පාර්ට් A එකේ questions ටික ආන්සර් කරන එක ලේසි. B and C parts වලට questions ආන්සර් කරනවට වඩා. හරිද? එතකොට අපේ වැඩි අවධානයක් කියලා කියන්නේ වැඩිපුර ප්‍රැක්ටිස් කරන්න ඕනේ අපි. මෙන්න මේ 20 questions ටික ගොඩ දාගන්න. හරි right අපි මේ targets ගන්නකොට parts by parts ගන්නෙ right මේකේ questions 20ක් තියෙනවානේ මේකේ target එක තමයි මම ඔයාලට දෙන්නේ 18ක් 20න් 18ක් ගන්න පුළුවන් නම් පළවෙනි part එකට B එක sure කියලා මම කියනවා අනිවාර්යයෙන්ම B එක sure මොකද අපි ඒකක් ටාගට් කරන්නේ නැහැ ඇත්තටම ක්ලාස් එකේ බොරු කියන්න ඕනේ නැහනේ ඒකක් ටාගට් කරන්නේ නැහැ ඔයගොල්ලන්ගේ ප්‍රැක්ටිස් එක වැඩිපුර ඔයගොල්ලන් ප්‍රැක්ටිස් කරොත් ඔයගොල්ලන්ට ඒකකට යන්න පුළුවන් නමුත් මම ක්ලාස් එකේ B එක තමයි ටාගට් කරන්නේ මොකද ඔයගොල්ලන්ට ඕනෙත් B එක මොකද ලොකු ප්‍රෙෂර් එකක් ඔලුවට ගත්තොත් එහෙම අපිට ඒක කරන්න අමාරුයි. ඒ කියන්නේ අපි හැම වෙලේම අපි මොකක් හරි ටාගට් එකක් දෙනකොට ඒක ඇචීවබල් ටාගට් එකක් වෙන්න ඕනේ. අපි A එකක් ගන්න ඕනේ. එතකොට එහෙම හිතලා B එකකට ඒක කරන්න පුළුවන්. නමුත් අපි එහෙම ලොකු ටාගට්ස් වලට යන්නේ නැතුව අපිට කරන්න පුළුවන් තරමේ දෙයක් අපි කරමු. හරි. ඒ නිසා එතකොට ඔයගොල්ලන්ට සම්පූර්ණ මුළු රීඩින් පේපර් එකේම හරි ආන්සර්ස් තියෙන්න ඕනේ කීයක්ද B එකට මිනිමම් එක 30. right මිනිමම් එක 30. 30ක් තියෙන්න ඕනේ. හරිද? එතකොට ඔයගොල්ලන් 30න් 20ක්ම කොහෙද තියෙන්නේ? ඔය 30න් 20ක්ම තියෙන්නේ පළවෙනි පේපර් එකේ. ඉතින් හිතන්න ඔයගොල්ලන් part A එක ගොඩ දාගත්තොත් එහෙම B එකයි C එකයි පොඩ කරගත්තත් ගොඩනේ. නේ? ඒ නිසා මේකෙන් 10ක් හරි ගිහිල්ලා thank you so much Miss Tennakoon right thank you so much yeah ගොඩක් මට විශ් කරලා තියෙනවා right thank you so much for that one right හරි මම උගලන් මැසේජ් එකකින් දාලා තිබ්බනේ වෙඩින් තිබ්බා මේවා තිබ්බා කියලා ඉතින් ඔය දේවල් එක්ක නිසා තමයි පොඩ්ඩක් ඔයගොල්ලන්ට මේ ක්ලාසස් උනත් පොඩ්ඩක් එහෙට මෙහෙට කරනවා ඉතින් වෙඩින් එකට තමයි අතරම ලංකාවට ආවේ එතකොට පොඩි කාලයක් නේ ඉතින් අපි ලංකාවේ ඉන්නේ එතකොට ඉතින් පොඩක් එහෙට මෙහෙට යන්න වෙනවා කට්ටියත් එක්ක ගමන් බිමන් ගෙදනවා වැඩි එතකොට අපි 20th වෙනකන් විතරයි මෙහි ඉන්නේ next week වෙනකන් එතකොට තව සතියක්වත් නැහැ එතකොට චුට්ටක් අර එහෙට මෙහෙට වෙනවා වැඩි ප්‍රමාණෙට ඔයගොල්ලන්ට තේරෙයි ඔයගොල්ලන්ත් යනවානේ ඔයගොල්ලොත් ගියාම ඔයගොල්ලන්ට තේරෙයි හරි ඔයගොල්ලන්ට තේරෙයි එතකොට කොච්චර එකක් තියනවද කියලා එතකොට අර පවුලේ කට්ටියත් එක්ක ඉන්න හරි ආසයි නේද ලංකාවට නේද පොඩි කාලයක් තමයි මං ගිහලා අවුරුදු මේ 6ක් 7ක් නැහැ අවුරුද්දයි මම හිටියේ නමුත් අර අවුරුද්දක් හරි ඉඳලා මෙහෙට ආවම තමන්ගේ අයත් එක්ක ඉන්න ටිකක් ආසයි ඉතින් හරි ඒ නිසා තමයි ඔම චුට්ටක් හෙට මෙහෙට උනේ thank you හැමෝටම විශ් කරන්න හරි කට්ටිය මැසේජස් දානවා හරි ඒක පැත්තකින් දාලා වැඩේට පහින්ම ආපහු right ඊට පස්සේ මම කියන්නේ ඔයගොල්ලන්ට achievable target එකක් හරිද 20ම ගන්න ඕනේ. හැබැයි 20න් 18ක් වෙන්න ඕනේ. දැන් ඔයගොල්ලන් හිතා අම්මෝ 20න් 18ක් ගන්න කොහොමද කියලා. හැබැයි ඒක කොහොම හරි කරන්න ඕනේ. අපි කොහොම හරි කරන්න. මොකද මේ ලෝකේ බෑ කියලා දෙයක් නැහැනේ. නේ හැමදේම කරන්න පුළුවන්. ඕගොල්ලන්ගේ ලයිෆ් එක සම්පූර්ණයෙන්ම චේන්ජ් වෙන එක්සෑම් එකක් මේක. කවුරුත් ඕගොල්ලන්ට බලෙන් OET කරපන් කියලා තල්ලු කරේ නැහනේ. සමහර එහෙම කියන නැති ගෙදර හස්බන්ඩ් නම් නැත්තම් 5 කියන්න නැති සමහර අය කොහොමද ඔය කරන්න එතකොට අපිට යන්න කියලා. නමුත් අර එහෙම පොඩි ෆෝස් එකක් තියෙන්න පුළුවන්. නමුත් මේක සම්පූර්ණයෙන්ම ඕගොල්ලන්ගේ තීරණයක්. නේ? එතකොට ඕගොල්ලන් මේ ක්ලාස් එකට ආවා කියලා කියන්නෙම ඕගොල්ලන් ඔයාලගේ ෆස්ට් ස්ටෙප් එක නෙමෙයි අතරම සෙකන්ඩ් ස්ටෙප් එකක් තියලා ඉවරයි. මොකද ඔයාලා තීරණය කළා ඕගොල්ලන් යනවා කියලා. නෑ මෙහි ඉන්න බෑ. මොකක් හරි නේද? මම නෑ මේක ස්ටාර්ට් කරන්න ඕනේ කියලා ඊට පස්සේ ඔයගොල්ලන් ක්ලාස් එකටත් අද දෙවෙනි තුන්වෙනි තව අපේ ක්ලාසස් තිබ්බනේ ඔක්කොටම සහභාගී වෙලා අද දවසෙත් ඔයගොල්ලන් ක්ලාස් එකට ආවා කියලා කියන්නේ ඔයගොල්ලන් තාම ඒ මෙන්ටැලිටි එකේ ඉන්නේ නේ ඒ මෙන්ටැලිටි එකේ ඉන්නේ එතකොට ඒක පස්සට තියන්න බෑ right thank you so much Miss Darshika එතකොට මේ පස්සට තියන්න එපා දැන් ඔයගොල්ලන්
අඩි දෙක තුනක් ඉස්සරහට තියලා නේ ආයි පස්සට ගන්න දෙයක් නෑ. මේක උගුල්ලන් තෝරාගත්ත එක මේක හරියට කරන්න. හරි. එහෙනම් හරියට කරන්න ඕන නම් OET reading paper එක අනිවාර්යයෙන්ම ගොඩ දා ගන්න ඕනේ. මොකද දෙපාර තුන් පාර කරන්න ලක්ෂ ගණන් වියදම් කරන්න වෙනවා ඕගොල්ලන්ට. ඒ නිසා මම ඕගොල්ලන්ට හැම වෙලෙම කියන්නේ one time කොහොම හරි exam එක ගොඩ දා ගන්න කොහොම හරි. මොකද කොහොම හරි කියන word එක මම start එකට පාවිච්චි කරන්නේ වැඩ කන්දරාවක් තියෙනවා. I know that. වැඩ කන්දරාවක් තියෙනවා. ඒ ඇස්සේ තමයි මේක කරන්නේ. කොහොම හරි මේකට මුල් තැන දෙන්න. මුල් තැන දීලා දවසකට එක පේපර් එකක් කොහොම හරි කරන්න පුළුවන් නම් අඩුම දැනට ස්ටාර්ට් එකේ දවස් දෙකකට සැරයක්. ඒ කියන්නේ අද රීඩින් ලිස්නින් කරා නම් හෙට ස්පීකින් එකක් හෙට මේ රයිටින් එකක්. අන්න ඒ විදිහට උගලට කරන්න පුළුවන් නම් මේ එක්සෑම් එක ගොඩ දා ගන්නවා කියන එක මේ මෙහෙම කරද්දි කරන්න පුළුවන්. හරි බෑ තමයි අපි ස්ටාර්ට් කරන්නේ අපි ක්ලාස් එකකට අපි බැරි නිසානේ. අපි දන්නේ නැති නිසානේ. නේද? බැරි නිසා දන්නේ නැති නිසා. ඒ නිසා අපිට ඔක්කොම ඉගෙන ගන්න ක්ලාස් එකට ඇවිල්ලා තියෙන ඕගොල්ලන් හරිම තැනට ඇවිල්ලා තියෙන ඒ නිසා හරියටම කරගෙන යමු. හරි. මම මොකද්ද කියලා හිටියේ ඕගොල්ලන්ට ටාගට් එක ගැන 18ක් ගන්න ඕනේ. අනිවාර්යෙන් 20න් 18ක්. අද ස්ටාර්ට් එකේදී සමහරක් විට සමහර අය 20 out of 20 ගන්නයි ඉන්න පුළුවන්. හැබැයි තමන් ගැන අදි탁සේරුවකට යන්න එපා. මොකද සමහරුත් එහෙම වුණාම කෙල වෙනවා. ඒ නිසා එහෙම කරන්නත් එපා. නයිට් මම 20න් 20 ගත්තා මට ආයි ක්ලාස් එන්න ඕනේ නැහැ මම ගොඩ. මම ඉතුරු ටික කරලා දානවා. එහෙමත් එතන කට්ටිය ඉන්න පුළුවන් සමහරක් කළා නෑ මේක අවුලක් නෑ මේක පොඩ දාගන්න පුළුවන්. එහෙම කියලා හිතනවානේ. නෑ සමහර වෙලාවට පේපර්ස් පොඩක් එහෙට මෙහෙට වෙන්න පුළුවන්. ගැන සමහර ටෙක්ස්ට් දැන් අපිට මේ දෙන එන ටෙක්ස්ට් එකේ විදිහට නේක තීරණය වෙන්නේ. ටෙක්ස්ට් එකේ තියෙන මේ අපික්ස් ටික නේද මේ ඇවිල්ලා තියෙන දැන් මේක අපිට අපි අද කතා කරන රීඩින් පේපර් එකට ඇවිල්ලා තියෙන fractures dislocations and sprains කියලා. ඒක හොඳටම අහලා තියෙන දෙයක් නම් ඒක හැමදාම ඕගොල්ලන් කරන දෙයක් නම් මේවා හැමතිස්සෙම මේද හැමතිස්සෙම මේ patients ළඟ ඕගොල්ලන් ඩීල් කරන්නේ මේක nothing සමහර අයට නේ මේක nothing සමහර අයට right ගොඩාක් කටි විශ් කරන ගොඩාක් කමෙන්ට්ස් එනවා thank you හැමෝටම මම ආපහු කියනවා thank you හැමෝටම ඕගොල්ලන් කියන මේ messages ඔක්කොම මම මේ මට පේනවා සහ මම කියවනවා හරි මම උගලන්ට ඇහෙන්න කියන දරාට කියනවා. හරි thank you everyone. ඊළඟට හරිද? දැන් reading ඒකට ඒකේ එක එක topics තියෙන්න පුළුවන්. හරිද? ඒ එන එක විදිය තමයි. මොකද මේ වගේ තියෙන ඇයි OET කියන එක ඔයගොල්ලන්ටම ලේසි කියලා කියන්නේ මොකද මේ වගේ සමහර questions reading වල specially සමහර දේවල් කියවන්න ඕනෙත් නෑ ආන්සර් කරන්න. ඒ තරමට ඔයගොල්ලන් දන්නව මොකද්ද මේ කියලා. නැද්ද මං කියන්නේ? සමහර වෙලාවට මම දන්නේ නැහැ. දැන් මම ඉංග්‍රීසි කරාට කියන්නේ ඉංග්‍රීසි දැනුමක් තිබ්බට සමහර වෙලාවට මට මෙඩිකල් නොලෙජ් එකක් නැහැ. මම හොයනවා. මම ඔයාලට වඩා දෙතුන් ගුණයක් මම වචන හොයනවා. සමහර වචන මම දන්නේ නැහැ මොකද? ඇයි මොකද සමහර මෙඩිකල් ටර්ම්ස් තියෙනවා. නේ? ඒවා අපි දන්නේ නැහැනේ සමහරක් ඒවා තියෙනවා එහෙම ඒවා. ඉතින් මම හොයනවා ඒවා. මොකද්ද මේකට කියන අරක මොකද්ද කියලා. ඉතින් ඒ විදිහට කොහොමද මේක ගොඩ දා ගන්න පුළුවන් ඒ නිසා අර 20න් 20 આવොත් එහෙම කියලා ලොකුවට යන්න එපා නමුත් හොඳයි හරි good කියලා කියනවා මම right ඊළඟට 18 එන්න පුළුවන් target achieve right හැබැයි ওই වෙලාවෙම සමහර අයට එන්න පුළුවන් කොහොමද සමහර අයට පොඩි ප්‍රමාණය ඒ කියන්නේ 10ක් 6ක් 8ක් කියන්න කැමතිත් නෑ. දැන් මම ගොඩක් වෙලාවට මම උගලන්ට කියනවා මට දාන්නකෝ උගලන්ට කොච්චරක් හරිද කියලා කමෙන්ට් එකක. ඉතින් එයාලා දාන්නේ නැහැ. ඇයි? තමන් ගැන අදි탁සේරුව නෙවෙයි. නිකන් අර තමන් ගැන නිකන් හීනමානයක් වගේ. එතකොට අයියෝ මට මෙච්චරයිනේ. නෑ එහෙම කරන්න එපා. ඕගොල්ලන්ට ලකුණු කොච්චරද තියෙන්නේ? මට ඔයාලට ලකුණු 2යිද 5යිද තියෙන්නේ? ඒක ඔයා කමෙන්ට් එකකින් දාන්න. හැබැයි ඔයාලට කමෙන්ට් එකක් නෙමෙයි. sorry. මේ මැසේජ් එකකින් දාන්න. ඔයගොල්ලන්ට මගේ නේම් එක සිලෙක්ට් කරපුවාම දැන් මමනේ මුලේ ඉන්නේ මගේ නේම් එක සිලෙක්ට් කරලා මට විතරක් පේන්න ඔයගොල්ලන්ගේ ලකුණු දාන්න. දැන් අනිත් අය දකි කියලා එහෙම හිතනවා නම් මගේ නම සිලෙක්ට් කරලා මට විතරක් පේන්න ඔයගොල්ලන්ට මැසේජස් දාන්න පුළුවන්. හරි everyone දාන්න නැත. ඔයගොල්ලන් සිලෙක්ට් කරන්න පුළුවන් කාටද කියවන්න පුළුවන් කියලා. එතකොට මාව සිලෙක්ට් කරොත් මට විතරයි පේන්නේ. කිසිම ඩවුට් එකක් නැහැ. හරි? එතකොට මට විතරයි පේන්නේ. එතකොට ඔයගොල්ලන්ට දාන්න පුළුවන්. 5යිද 2යිද මම නම කියන්නේ හරි ඒ ප්‍රයිවසි එක තියෙනවා. ඒකට ඔයගොල්ලන්ට ඇයි එහෙම දාන්න කියලා කියන්නේ මොකද මට ඇනලයිස් කරගන්න. මොකද දැන් මුළු ක්ලාස් එකේම
20න් 20 තියෙන කට්ටිය විතරයි නම් 20න් 15 තියෙන අය කට්ටිය විතරයි නම් මට එවන්නේ මම මොකද හිතන මම මොකද ගන්න ඩිසිෂන් එක මම මොකද්ද මං ගන්න ඇනලයිස් එක රයිට් මේ ක්ලාස් එකේ ගොඩක් අයට මම කියන දේ පැහැදිලි ගොඩක් අයට එහෙනම් මම 20න් 15 16 17 ගන්නවා නම් මම ලොකු එක්ස්ප්ලනේෂන්ස් වලට යන්න ඕනද ආපහු මම කියලා දෙන්න ඕනද නෑ මම ආපහු කියලා දෙන්න අවශ්‍යතාවයක් නැහැ මේගොල්ලන් ටාගට් එක අචීව් කරන්න ඕන මෙන්න කිට්ටුවේ ඉන්න මේගොල්ලන්ට තේරෙනවා නම් 15 16 ඇවිල්ලා තියෙන්නේ සමහර වෙලාවට පොඩි මිස්ටේක් එකකින් වෙන්න පුළුවන් හැබැයි ඔයගොල්ලන් 5 6 ගත්ත කට්ටියත් මට දාලා තිබ්බොත් ඔන්න මට එතකොට තව එකක් එනවා මොකද රයිට් මේකේ අමාරු කට්ටියක් ඉන්නවා එහෙනම් මම තව පාරක් මේක එක්ස්ප්ලেইন කරන්න ඕනේ කලින් විදියට නෙමෙයි තව ඉන් ඩීටේල් මම කරන්න ඕනේ මොකද අද දවස් ඇතුළත ඔයගොල්ලන් මට chat එකේ දායි මෙච්චරයි කියලා නමුත් පස්සට යන්න මොකද අපි කියන්නේ පස්සට යන්න පහුවෙන්න පුහු වෙනවා රයිට් ඒකනේ වෙන්නේ එතකොට මන් දැම්මේ නැති උනාට අනිත් කට්ටිය දායි මං ඕනේ නෑ එහෙම හිතන්න එපා ඔයගොල්ලන්ට කීය දෙන්නේ ඒක chat එකට දාන්න මෙච්චරයි කියලා. එතකොට මම දන්නවා ඔයගොල්ලන්ට කීයක් තියනවාද ඒක මට ගන්න පුළුවන් අයිඩියා එක මම ඊළඟ ස්ටෙප් එක මගේ මොකද්ද වෙන්න ඕනේ කියන එක. හරි. මේ ගැනත් මම ඔයගොල්ලන්ට කියලා තියෙන්නේ. right. දැන් අපි රීඩින් එක ආන්සර් කරන්න කලින් පොඩි දේවල් ටිකක් තියෙනවා දැනගන්න. මොකද මේ රීඩින් පේපර් එකක් ආන්සර් කරනකොට ඔයගොල්ලන් අහලා ඇති ඕනෑම රීඩින් එකක් කරනකොට අපිට තියෙනවා ස්කිල්ස් දෙකක්. ඔයගොල්ලෝ අහලා ඇති ඒක. මොකද්ද? දන්න කෙනෙක් ඉන්නවා නම් කියන්න බලන්න. ස්කිල්ස් දෙකක් පාවිච්චි කර. yes. Skimming and scanning. Very good. Yes. Skimming and scanning. ඔයගොල්ලන් දැන් හොස්පිටල් එකේ ස්කෑන් කරනවානේ. ඒ වගේ ස්කෑන් එකක් මේකෙත් තියෙනවා. ඔන්න ඔය ටෙක්නික්ස් දෙක තමයි අපි රීඩින් එකේ පාවිච්චි කරන්නේ. ස්කිමින් එකයි ස්කෑනින් එකයි. හැබැයි ස්කිමින් කරන තැන් වෙනස්, ස්කෑනින් කරන තැන් වෙනස්. මේක කොහොමද හරියට කරන්න කියලා සමහර ඔයගොල්ලන්ගේ questions උත් දාලා තියෙනවා මේ ඔයගොල්ලන් අහන සමහර questions උත් මම ඒවට පොඩි time එකක් අරගෙන answer කරන්න ඔයගොල්ලන් තියෙන මොනවා හරි ප්‍රශ්න දාලා තියන්න මම ඒක පස්සේ read කරලා ඔයගොල්ලන්ට answer එක දෙන්න නැත්නම් ඒකට answer කර ගියොත් මම topic එක පයින්නවා හරි පැන්නොත් ආයි ගන්න අමාරුයි නිසා line එකේ හරි right එතකොට මේ skimming and scanning කියන techniques එක තමයි අපි reading answer කරන්න නැත්නම් reading එකේ උත්තර හොයන්න පාවිච්චි කරන්නේ. දැන් හිතන්න එපා reading එකක් කියලා කියනකොට මේ කවුරු හරි ඉස්සරහට කියලා මේක බලාගෙන කියවීමක් නෙමෙයි. ඇත්තටම කිව්වොත් මේක reading එකක් කියලා කිව්වට reading එකකුත් නෙවෙයි. මේක නිකන් vocabulary hunt එකක් තියෙන්නේ. වචන හෙවිල්ලක් තියෙන්නේ. මොකද අපිට මේ දීලා තියෙන paper එකම කියවලා ඒක තේරුම් අරගෙන කොහොම කරන්න ගියොත් එහෙම මේ පැය අපිට හම්බ වෙන්නේ නැහැ. හරිද? right. ඔයගොල්ලන් මේ part A එකේ තියෙන විශේෂත්වය තමයි speciality එක තමයි you have only 15 minutes to answer A. right? If they give like half an hour like 45 minutes to answer this A part උගලන්ට ආන්සර් කරන්න මේ A part එක ආන්සර් කරන්න right විනාඩි 45ක් ගන්න කියලා කිව්වොත් එහෙම මෙතන ඉන්න හැමෝම 20න් 20 ගන්නවා. ආයෙක දෙකක් නැහැ. මේකේ තියෙන ගේම තමයි. නැත්නම් මේකේ තියෙන ස්පෙෂලිටි එක. මේකේ තියෙන ටෙක්නික් මේකේ තියෙන චැලෙන්ජ් එක තමයි yes රවින්. yes. එතකොට මේකේ තියෙන challenge එක තමයි මේ questions ටික answer කරන්න ඕනේ විනාඩි 15. ඒකයි ඔයගොල්ලන්ගේ challenge එක. මේක උත්තර හොයන්න පුළුවන් ඇත්තටම ඔයගොල්ලන්ට. උත්තරේ හම්බ වෙනවා. බොහොම ලේසියෙන් හම්බ වෙන උත්තරක් තියෙනවා. ටිකක් මහන්සි වෙලා හොයන්න ඕන උත්තරක් තියෙනවා මේකේ. දෙගොල්ලම ඉන්නවා. හරිද? right. ඒ දෙගොල්ලම එක ඔයගොල්ලන් deal කරන්න ඕනේ. ඔයාලා යාළු කරගන්න ඕනේ time එක. මොකද මේකේ හැම වෙලෙම වෙන්නේ time එක මදි වෙන එක විසක් answer එක හොයන්න බැරි කමක් නෙවෙයි. 15 minutes වලින් සාමාන්‍යයෙන් ඔයගොල්ලන් කලින් IELTS එහෙම කරලා තියෙනවා නම් සාමාන්‍යයෙන් ඒ වගේ දෙන්න පැයක්ම දෙනවා answer කරන්න. මුළු paper එකම තමන් ගාව තියෙනවා පැයක් යනකම්. එතකොට ඔයගොල්ලන්ට හිතේ හැටියට answer කරගෙන යන්න පුළුවන් පැය ඇතුළත. හැබැයි මේකේ පළවෙනි paper එක නැත්නම් මේ කියන්නේ A part එක ඔයගොල්ලන්ගේ අතට දීලා ඊට පස්සේ මොකද කරන්නේ? විනාඩි 15කින් ඔයාලගේ උත්තර ටික එකතු කර ගන්නවා. හරි? එකතු කර ගන්නවා. ඊට පස්සේ තමයි B and C parts දෙක දෙන්නේ.
45 minutes වලින් answer කරා. හරි? ඔනෝක තමයි මේකේ තියෙන ගේම. ඉතින් මේ විනාඩි 15න් කොහොමද අපි ලකුණු 18ක් ගන්නෙ? right. ඒක තමයි අප අද දවස් ඇතුළත කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඉස්සල්ලාම අපි අර ටෙක්නික්ස් දෙක චුට්ටක් කතා කරලා එමු. මොකක්ද මේ ස්කිමිං ස්කෑනිං? සමහර අය අහලා ඇති, සමහර අය නැතුව ඇති. ඒ නිසා we'll talk about we'll see what is the difference between skimming and scanning first. Right. So I'm going to share my PowerPoint presentation. So this will guide us. This will guide us to know the difference between skimming and scanning. Right. සාමාන්‍යයෙන් අපි එක දෙයක් ගැන කතා කරපුවාම නේද? එක දෙයක් ගැන කතා කරපුවාම අනිත් එක ගැන තව චුට්ටක් කතා කරපුවාම එතකොට අපිට වෙනස තේරෙනවා. right? ඒ නිසා මුලින්ම මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ එක ටෙක්නික් එකක් ගැන. ඒක තමයි ස්කෑනින් ටෙක්නික් එක. ස්කෑන් කරනවා කියලා කිව්වම මොකක්ද මතක් කරන හොස්පිටල් එකේ කරන ස්කෑන් එක. right? දැන් හොස්පිටල් එකේ ඔයගොල්ලන් ස්කෑන් කරනකොට ඔයගොල්ලන්ගේ ડોක්ටර් රෙකමන්ඩ් කරපුවාම ඔයගොල්ලන්ට දුපුවාම මේ පේෂන්ට්ගේ මෙන්න මේ වගේ අමාරුකමක් තමයි තියෙන්නේ. මට ස්කෑන් එකක් ඕනේ කියලා. ඔබ හෝ ඔයාලා හෝ ඔයගොල්ලන් යටතේ ඉන්න තව කවුරු හරිනේ මේ ස්කෑන් එක කරන්නේ. right? ඒ ස්කෑන් එක කරනකොට සම්පූර්ණ මුළු ඇඟම ස්කෑන් කරන්න නැහැනේ. patient කෙනෙක් ආවම සාමාන්‍යයෙන් නේද? යම් තැනක ලෙඩක් තියෙනවා නම් යම් තැනක නම් ඔළුවේ අමාරුවක් තියෙනවා නම් බඩ ස්කෑන් කරන්නේ නැහැනේ. අතේ අමාරුවක් තියෙනවා නම් කකුල ස්කෑන් කරන්නේ නැහැනේ. කකුල ස්කෑන් කර කකුල තමයි කකුලේ අමාරුවක් දරිස්සනම් තියෙන. එතන තමයි ස්කෑන් කරන්නේ. බඩේ නම් මොකක් හරි ප්‍රශ්නයක් තියෙන බඩ තමයි ස්කෑන් කරන්නේ. ඒකත් යම්කිසි ස්ථානයක් විතරයි. මුළු ඔක්කොම ඒරියා එක ගන්න නෑ සමහරක් පිට නේ. එතකොට ස්කෑනින් කියන එක වර්ඩ් එක ඇතුළෙම ඕගොල්ලන්ට දැන් ගන්න පුළුවන්. අදාළ තැන විතරයි බලන්නේ. එහෙනම් අපි අදාළ තැන විතරයි උත්තරේ හොයන්නේ. හැමතැනම අර පිස්සෙක් වගේ හැමතැනම බලන්නේ නැහැ. නේද? පිස්සෙක් වගේ හැමතැනම මෙහෙම පෙරලා මෙහෙම එහෙම බලන්නේ නැහැ. අදාළ තැන විතරයි බලන්නේ. එහෙනම් ඔන්න ඕකට තමයි ඇත්තටම ස්කෑන් කරනවා කියලා කියන්නේ. අපි බලමු මොකද්ද මෙතන තියෙන්නේ කියලා. right? right. Scanning is a reading text quickly to find specific information. මොකද specific information කියලා කියන්නේ? යම් විශේෂිත තොරතුරක් හොයන එකට තමයි ස්කෑන් කරනවා කියලා කියන්නේ. විශේෂිත තොරතුරු. මොනවද විශේෂිත තොරතුරු? එක පුද්ගලයෙක්ගේ නමක් වෙන්න පුළුවන්. නැත්නම් date එකක්. නැත්නම් අපිට දැන් මේ OET paper වල නම් මොනවද? care instruction එකක්. බෙහෙත් දෙන විදිහක්. injection එක ගහන විදිහක්. care instruction එකක්. if not drug dosages. drug එකේ drug dosage එක කොච්චරද? right? ප්‍රමාණයක් හොයන quantity එකක් හොයනවා. අන්න ඒ වගේ සමහර වෙලාවට අපි ස්පෙસિෆික් ඩීටේල් එකක් තමයි හොයන්නේ. ඒතර ස්පෙસિෆික් අපි දැන් අර කලින් කිව්වා වගේ ස්කෑන් කරනවා කියලා කිව්වහම බඩ නම් ස්කෑන් කරන්නේ යාගේ කොතනද ආමාශයද එහෙම නැතිනම් යාගේ බේබේ කිඩ්නිස්ද මොනවාද ස්කෑන් කරන්න කියලා හරියටම නිර්දේශ කරලා දෙතර විතර ස්කෑන් එක කරන්න. right? ඒකනේ අවශ්‍ය වෙන්නේ අදාළ තැන අදාළ තොරතුරු විතරක් හොයන එකට අපි කියනවා scan කරනවා කියලා. හරිද? right. So people will often confuse scanning with another reading skill skimming. සමහර අයට පටලෙනවා. right? සමහර අයට ටිකක් පටලෙනවා. While they both involve reading through a text quickly, they involve searching for different kinds of information. So the difference between skimming and scanning is skimming කියලා කියන්නේ ලොකු general idea එකක් හොයන එකට. දැන් අපි හිතමුකෝ පැරග්‍රාෆ් එකක් දෙලා මේ පැරග්‍රාෆ් එක මොනවා ගැනද? What is the purpose of this paragraph කියලා ඇහුවොත් එහෙම එතන තියෙන general idea එකක් හොයන එකද නැත්නම් specific information එකක්ද? එතන තියෙන general idea එකක් හොයන එක. එහෙනම් general idea එකක් හොයන එකට තමයි අපි skim කරනවා කියලා කියන්නේ. scan කරනවා කියලා කියන්නේ specific information එකක්. හරියම තොරතුර දිනයක් හොයන්නේ. question එක කියවලා හැම වෙලේම මම reading කරනකොට කියන්නේ ගොඩාක් අය කලබලයි. කලබල නිසාම අර වෙන්න නිකන් මේ කලුව මාරපන් ගියා වගේ වැඩක්. අර තේනවනේ. මොකද කලුව මාරපන් ගියා කියලා කියන්නේ? නේ? මුදලාලි කියන කලුව.
මාරපන් ගිහින් වන්නේකෝ කියලා. මෙන්න මු ගිහින් ඉවරයි. අදාළ කාරණාව දන්නේ නැහැ. ඒ කියන්නේ question එක කියවුවට ඔළුවේ නැත්තේනම් තමන් මොන වගේ answer එකක්ද හොයන්නේ. නේ? When you're reading a question, you have to understand for what type of a detail that comes as an answer. Whether it's a date or a name of a person, or what is the type of the answer. So each and every time when you're answering for the questions, you have to not have to actually, you must look, you have to be like in the, how to be very conscious in that. හරි සිහි බුද්ධියෙන් answer කරන්න ඕනේ questions වලට reading එකේ. You have to be very conscious in sense to answer for this reading paper. Because why? When you're reading the question, you have to be in the right mind. If you're reading the same question for several times, what happened? Yes, you have only 15 minutes to answer for the reading paper. If you're reading the question twice, each and every time, so you have 20 questions and you're spending some seconds to read the question, and also you're spending another more extra seconds to read the second question again because you didn't understand what they're asking from the question. So when you're reading the question, you have to be in the right mind to understand what they are asking. So while you're reading the question, what you have to do is you have to underline the keywords. මොකද මම ඒ කිව්වේ අනිවාර්යෙන්ම question එක කියවනකොට මොකද කරන්න ඕනේ? අනිවාර්යෙන් question එකේ තියෙනවා හැම වෙලේම main word එකක්. ප්‍රධාන වචන සහ අනුවචන. right? ඔන්න ඔය දෙකේ difference එක. ඔන්න ඕක තමයි reading එකේ reading paper එකක් answer කරනකොට ඉස්සල්ලාම දැනගන්න ඕනේ. මේ question එක කියවනකොට මේ question එකේ තියෙන main words identify කරගන්න පුළුවන් skill එකක් තමන් සතුයිද? main words and supporting words. supporting words වලින් අපිට question එකට උත්තරේ හොයන්න බෑ. දැන් මම මේ කියන එක අපි practically කරනවා. එතකොට මම කියන්නම් අපි මොකද නේද? අපි හැම වෙලේම අපි practically කරනකොට තමයි අපිට දේවල් ඔලුවට යන්නේ. right? So for now just understand the difference of the skimming and scanning. Skimming general idea එකක්. scan කියලා කියන්නේ specific information එක. right? So now you can see this, right? Let's take a look at an example to help to show the difference of skimming and scanning, right? So you have two lines here, right? Patient කෙනෙක්ගේ card එකකින් ගත්ත දේවල් දෙකක් තියෙනවා. 11.5 කියලා එකක් තියෙනවා, 13.5 කියලා එකක් තියෙනවා. right? So මේකේ කියනවා 11.5 කියන එකේ කියනවා Mr. Brown attended a consultation for a foot ulcer. And the second line says Mr. Brown was diagnosed with type 2 diabetes. right? Then මේකෙන් කොහොමද මේක skim කරපුවාම මොකද්ද? scan කරපුවාම මොකද්ද කියන එක අපි difference එක ගමු. okay? So මේ වගේ details මොනවා හරි දුන්නාම skimming කියන එකෙන් අපි ගන්න general idea එකක් නේ. So all these informations are about Mr. Brown's medical history. So if you have participated for the writing class, so ඒගොල්ලන් දෙනවා ඔයගොල්ලන්ට medical history එකක් නේ. ඔයගොල්ලන්ට දෙනවනේ report එකක් වගේ. patient ගේ card එක දෙනවනේ. ඒ card එකේ මොනවද තියෙන්නේ? එක එක informations බෙද බෙදා තියෙනවා. මෙයාගේ medical history එක මේක social history එක කීකේ බෙද බෙද දීලා තියෙනවා. That's right. sorry. බෙද බෙදා දීලා තියෙනවා. එතකොට medical history. So මේ ඔක්කොම medical history. That is a skimming general idea. But මේකෙන් ගන්න පුළුවන් detailed නැත්නම් specific details මොනවද? මේ patient ගේ name එක Mr. Brown. ඊට පස්සේ dates දෙකක් දීලා තියෙනවා නේ. ඊට පස්සේ symptom මට තියෙන දැන් මේ symptom එක මොකද්ද? foot ulcer එකක් නිසා තමයි consult කරන්න එන්නේ. මෙයාගේ diagnosis එක මොකද්ද? මෙයාට type 2 diabetes තියෙනවා. right? එතකොට අපිට question එක අහලා තියෙන්නේ specific detail එකක්ද? එහෙම නැතිනම් general idea එකක්ද? ඒ අනුව අපි පාවිච්චි කරන skills දෙක වෙනස් වෙනවා. So question එක කියවනකොට
ඉස්සලා මොකද වෙන්න ඕනේ question එක තේරුම් ගන්නත් ඕනේ question එකේ තියෙන main words identify කරගන්නත් ඕනේ question එකට එන answer එක general idea එකක් දාන්නේ specific detail එකක්ද කියන එක ඔලුවට දා ගන්නත් ඕනේ right දැන් දේවල් තුනක් තියෙනවා කරන්න හැබැයි මේක අමාරුද නෑ මේක තප්පර ගානයි මේක කියනවට වඩා කරනකොට ලේසියි ඇත්තටම right මම කියනකොට තමයි මේක time එක යන්නේ but when you are doing this task it's really easy and it takes only seconds to do right හරි right so know what you're looking for especially you have to move your eyes quickly right ඒකයි ඒක කියන්නේ අපි මේ ටික පොඩක් යවමු right in reading part A there are 3 types of questions right ඔයගොල්ලෝ පෙළලා බලන්න මේක දිහා නෙමෙයි මේක මගේ මේ slide එක දිහා නෙමෙයි just look at your paper so then you can understand yes බලන්න අපිට questions වර්ග 3ක් මේකේ තියෙනවා වර්ග 3ක් right questions type 3ක් තියෙනවා මේකත් identify කරගෙනම යමු එතකොට it's easy it's really easy සමහර විට ඔයගොල්ලන්ට boring ඇති රීඩින් කියලා කියන්නේම ටිකක් පට්ට බෝරින් එකක් තමයි. මොකද මම ක්ලාස් එකේ ස්ටුඩන්ට් කෙනෙක් වුණා නම් මටත් මේක බෝරින් වෙන්න තිබ්බ. මොකද කියවන එක එකපාරට අහගෙන ඉන්න ගියාපම නිදිමත එනවා. but අපි තව චුට්ටකින් මේක කරන්න ගන්නවා. එතකොට ඔක හරියනවා. right so 1 to 7 questions තියෙන මොනවද? හැම වෙලේම මේ structure එක මෙහෙමමයි. සමහර අයට දෙන්න පුළුවන් මේ paper එකේ මෙහෙම තිබ්බට ඊළඟ paper එකේ structure එක වෙනස් වෙන්න පුළුවන් කියලා. no that is also the same. හැම වෙලේම 1 to 7 questions matching questions මොනවද මේ තියෙන්නේ yes matching information ඒ කියන්නේ හැම වෙලේම එකේ ඉඳන් 7 වෙනකන් අපෙන් අහන්නේ මෙන්න මේ වගේ question එක in which text can you find information about මම ඔයගලගේ paper එකේ තියෙන එක මේ කියවන්න හොඳේ right paper එකත් අතට ගන්න දැන් ඔයගලන්ට පේනවා ඇති ඉස්සරහින් තියෙනවා මෙන්න lines ටිකක් දීලා ඒ වගේ ඒ detail එක තියෙන මොන paragraph එකේද කියලා අහනවා එතකොට මේක හොයනකොට මොන ස්කිල් එකද පාවිච්චි කරන්නේ skimming or the scanning are they asking a specific detail or a general idea it's a general idea so we have to see very good right එහෙනම් 1 to 7 questions answer කරනකොට ඕනේ මේ ඕගොල්ලන්ට දීලා තියෙනෝනේ text කීයක් දෙනවද හැම වෙලේම බලන්න පෙළලා text තියෙනවා 4ක් A B C D කියලා 4ක් තියෙනවා right ඔය 4ෙන් මොන වගේ දේවල්ද අඩංගු වෙලා තියෙන්නේ කියලා තමයි අපෙන් අහන්නේ. එතකොට මෙතන ගොඩක් වෙලාවට මම කියනවා 95%ක්ම skimming තමයි කරන්න තියෙන්නේ. හරිද? right. skimming කියලා කියන්නේ general idea එකක් මේ detail එක මේ දීලා තියෙන informations ටිකක් තියෙනවානේ. right. මේ detail එක විස්තර කරන්නේ මොන paragraph එකේද කියලා තමයි 1 to 7 questions අපෙන් අහන්නේ. got it? right. ඊළඟට 8 to 14 අපි මේක in detail තව කතා කරනවා. අපි දැන් question types ටික විතරක් බලමු. 8 to 14 තියෙන මොකද්ද? short answer එකක් ලියන්නනේ very good short answer එකක් lengthy answers ලියන්න එපා වාක්‍ය පිටින් grammatically correct sentence පිටින් ලියන්න නැහැ හැම වෙලේම වචනයක් හෝ දෙකක් පරිම තුනක් ගියත් ප්‍රමාණයක් නැහැ සමහර වෙලාවට මොකද අර සමහර වෙලාවට and එහෙම නැතිනම් the කියන ඒවත් එනවනේ සමහර වෙලාවට articles ඒවත් අපි word එකක් විදිහට count කරොත් අපිට words 3ක් විතර එන වෙලාවල් තියෙනවා but ගොඩාක් වෙලාවට one word answer එකක් තමයි බලාපොරොත්තු වෙන ඕගොල්ලන්ගේ answer එක ඇතුලේ one word or two words සමහර වෙලාවට දෙකක් බලාපොරොත්තු වෙන වෙලාවල් තියෙනවා මොකද සමහර adjectives වලින් සමහර nouns define කරනවා එතකොට වෙනම අර්ථයක් වෙන විදිහට එතකොට ඒ වචන දෙකම තියෙන්න ඕනේ ඒ විදිහට හරි වචන දෙකක් තුනක් answer එක විදිහට එන්න පුළුවන් ගොඩාක් වෙලාවට දෙකයි එන්නේ ඒ නිසා ලොකු එකක් නෑ හැබැයි ඊළඟ දේ තමයි අකුරු වරද්දන්න එපා. හැබැයි IELTS වල තරම්ම if you have done IELTS then you know the rules are very tough in IELTS because if you have if you have done some mistakes in kind of singular and plural so then they won't take it as an answer.
And if you have done some mistakes in the spelling, so that's going to be a wrong answer. But here in OET, it's not like that. It's not like that. If you have done some silly mistakes, what is silly mistake? එකක් S අකුරක් එන්න ඕනේ S එක දාන්න බැරි වෙලා. A එකක් එන්න ඕනේ A එක දාන්න බැරි වෙලා. නමුත් word එක තියෙනවා. word එක ඉතින් බැලූ බැලමට වචනේ හරි. අකුරක් දෙකක් ඒට මෙට මිස් වෙලා. ඒ කියන්නේ අපි බැලූ බැලමට මේක තමයි ආන්සර් එක කියලා අපිට ෂුවර්. එහෙම වුණාට ප්‍රශ්නයක් නැහැ. අකුරක් දෙකක් ඒට මෙට වුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි කියව ගන්න බැරි තරම් මොකක්ද වෙන එකක් ලියලා තිබ්බොත් එහෙම එතකොට ඉතින් ආන්සර් එක වැරදි. ඒක ඉතින් ඕන මිනිස්සෙකුට තේරෙන්න ඕනේ නේ. right? හරි. හරි. එහෙනම් 8 to 4 තියෙන්නේ මොනවාද? short answer එකක් ලියන්න. ඊට පස්සේ දැන් මේ short answer එක ලියනකොට පාවිච්චි කරන්නේ මොන skill එකද? මේ question එක පාවිච්චි කරන ගොඩාක් වෙලාවට skimming scanning දෙකම උමනා වෙනවා. එකක් කියලා කියන්න බෑ. skimming scanning දෙකම උමනා වෙනවා. ඒ කොහොමද කියලා පස්සේ කියන්න. okay? right. ඊළඟට question 15 to 20 ඔයගොල්ලන්ට තියෙන්නේ මොකද්ද? Gap filling. gap filling එකක්. වාක්‍යයක් දීලා තිනවා වාක්‍ය සමහර තැන් හිස්තැන්. ඔන්න හිස්තැන් ටික fill කරගෙන යන්නයි තියෙන්නේ. ඔන්න ඕක තමයි question types ටික. ඒතකොට ඒකටත් skimming scanning දෙකම උනවන ගොඩාක් උමනා වෙන්න scanning කියන එක skimming අඩුයි. general idea එකක් ගන්න ඕනේ නැහැ අත්‍තරම. scanning තමයි වැඩිපුරම 15 to 20 පාවිච්චි කරන්නේ. right. හරිද? right. දැන් මේ වගේ question එකක් දැන් ඔයගොල්ලන්ට මේ වගේ question එකක් නේද අන්තිම එකේ තියෙන්නේ. නේද? අන්තිම පාර්ට් එකේ තියෙන්නේ එහෙම එකක් නේ. right. අන්තිම එකේ gap fill එකක් නේ මේ gap fill එකක්. දැන් පොඩි අකලතැබ්බයක් වුණා. right. අතන මේකයි උනේ මේ hotspot දීලා තියෙන hotspot කරාට මේ call එකක් ආවා. right. හරිද? දැන් මෙතන තියෙනවානේ සමහර words වම කලර් කරලා ඇයි මම කලර් කරලා තියෙන්නේ මම කිව්ව skimming scanning දෙකම කියලා තියෙනවා කියලා. right. දැන් මේ වගේ questions වලට answer කරනකොට දීලා තියෙන question එකේ ගන්න ඕනේ hints ටික අපි ගන්න ඕනේ. කොහොමද hints කරන්නේ? දැන් question එකේ අහනවා make sure the patient isn't wearing any on the part of the body where the plaster backslab is going to be placed. right. මොන වගේ hints ද දෙන්නේ? පළවෙනි එක මම කලර් කරලා තියෙනවා wearing any කියලා. make sure the patient පුද්ගලයෙක්නේ patient කෙනෙක්නේ isn't wearing is not wearing negative එකක් isn't wearing කියලා කිව්වම අපි සාමාන්‍යයෙන් patient කෙනෙක් කියලා කියන්නේ human නේ මනුස්සයෙක්නේ. ඒ මනුස්සයා wear කරන එකක් තමයි මෙතෙන්ට answer එකක් විදිහට එන්නේ. ඒ කියන්නේ අඳින හෝ පළඳින දෙයක්. අඳිනව මොනවද? එක්ක cloth එකක්. ඇඳුමක් මොකක් හරි. එහෙම නැතිනම් පළඳින්නේ මොනවද අපි? අපිට earrings තියනවා lady කෙනෙක් නම් නේද? necklace තියෙන්න පුළුවන්, ඊට පස්සේ rings තියෙන්න පුළුවන්, bangles තියෙන්න පුළුවන්, bracelet තියෙන්න පුළුවන්. තව මොනවද? hat එකක් වෙන්න පුළුවන්. තව මොනවද? එක જાති මිනිස්සු පළඳිනවනේ, අඳිනවනේ. එතකොට ඔන්න ඔය වගේ જાතියක දෙයක් තමයි
මේකට ආන්සර් එක විදියට එන්න ඕනේ. අන්න ඒක අපි තේරුම් ගන්න ඕනේ ආන්සර් එක හොයන්න කලින්. දැන් wearing any කියන එක keyword එකක් වෙන්නේ අන්න ඒක නිසායි. මොකද අපි question එකට ආන්සර් එක හොයන්න කලින් දැනගෙන ඉන්න ඕනේ අපි හොයන්න ඕනේ ආන්සර් එක මොකක්ද කියලා. දැන් wearing any කියලා wearing any කියන word එක අපි reading එකේ හෙව්වොත් එහෙම ජීවිතේට හම්බ වෙන්නේ නැහැ. මොකද reading වල listening වල වගේම paraphrase ideas තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඒ වචන වලින්ම නෙවෙයි. paraphrase කරනවා කියලා කියන්නේ idea එක වෙනස්. ඒතර question එකේ අහලා තියෙන විදිහටම නෙමෙයි reading එකේ හොයන්නේ. ගොඩාක් අයට වෙන්නේ reading එකේ තියෙන වචන set එක ඒ පිළිවෙලටම ඒ word order එකටම ගිහිල්ලා හොයනවා reading paragraph එකේ. ඉතින් හම්බ වෙනවද? නැහැ. හැබැයි අපි ගන්න ඕනේ මොකද්ද? just only the idea. wearing ව්‍යාකරණ නැත්තම් මෙයා පැලඳගෙන ඇඳගෙන ඉන්න දෙයක් මොකක් හරි. එහෙනම් මොකක් හරි මේක හොයන තැන මොකක් හරි ඒ වගේ දෙයක් තිබ්බොත් ඒක තමයි ආන්සර් එක වෙන්න ඕනේ. එහෙනම් on the part of the body. body එකේ part එකකට දාන දෙයක්. මුළු ඇඟටම අඳින එකක්ද? නෑ. body එකේ part එකකට. එක part එකකට විතරක් දාන්න. where the plaster backslab is going to be placed. දැන් මේ මනුස්සයාට මොකක් හරි බෑන්ඩේජ් එකක් ඕගොල්ලෝ දානවා. මේ බෑන්ඩේජ් එක දාන තැන මේ මොකක් හරි දාගෙන හිටියොත් ඒක අයින් කරලා තියනවද කියලා හොඳට බලන්න කියලා නෙමෙයි කියන්නේ. එහෙනම් මේ ප්ලාස්ටර් බෑක්ස්ලැබ් එක කියලා කිව්වහම තවත් මේක මොකද වෙන්නේ? අපි කියනවා ඒකට සෝට් වෙනවා කියලා. ප්ලාස්ටර් බෑක්ස්ලැබ් එකක් දාන්න පුළුවන් එක තැන් තියෙනවනේ බොඩි එකේ. නේ? එක්කෝ අත වෙන්න පුළුවන්, එක්කෝ කකුල වෙන්න පුළුවන්. දාන තැන් තියෙනවනේ. රීඩින් එකේ තියෙනවා මුළු ඇඟටම දාන ප්ලාස්ටර් බෑක්ස්ලැබ් කරලා විස්තර කරලා නැතුව ඉතින් සමහරකට එක්කෝ එනම් අතකට එහෙම නැතිනම් කකුලකට වෙන්න පුළුවන්. right? එතකොට ඔන්න ඔය අත හෝ කකුල දාන මේ පාර්ට් එකට දාන මොකක් හරි දෙයක නමක් තමයි ආන්සර් එක එන්නේ. දැන් මේක මම එච්චර විස්තර කරලා කිව්වට මේක තේරුම් ගන්න තප්පර ගාණක් ඇතිනේ ඔයගොල්ලන්ට. අන්න ඒක අයිඩෙන්ටිෆයි කරගත්තාම ආන්සර් එක හොයන්න අපිට ලේසි. ඉතින් ආන්සර් එක හොයන්න තැනට යනවට වඩා ආන්සර් එක හොයන එක ලේසි. හැබැයි ආන්සර් එක හොයන්න කලින් ආන්සර් එක මොන වගේ එකක්ද කියලා ප්‍රෙඩික්ෂන් කරන එක තමයි ඔයාලගේ ස්කිල් එක වෙන්න ඕනේ. එතකොට ඕගොල්ලන්ට රීඩින් පේපර් එක කරන්න ලේසි. right? හරි. මං කිව්ව දේ තමයි මෙතන එක්ස්ප්ලেইন කරලා තියෙන්නේ. so ඒක ඕනේ නැහැ. හරිද? right. දැන් තව දෙයක් තියෙනවා ඕගොල්ලන්ට මම කිව්වා. ඇති මේක තමයි විශේෂම දේ. මේක තමයි පට්ට ඉම්පෝටන්ට්ම දේ. හරිද? විශේෂතම දේ. මොකක්ද දන්නවද? දැන් මේක කරන ටෙක්නික් එක තමයි මෙහෙම. දැන් හිතනවද ඕගොල්ලන් සාමාන්‍යයෙන් ඕගොල්ලන් රීඩින් පේපර් එකක් කරලා තිනේ. ඕගොල්ලන් ගොඩක් හොඳට අධ්‍යාපනය ලැබපු කට්ටිය නේ. හොඳ এডুকেෂන් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙන කට්ටිය. එතකොට ඕගොල්ලන් මෙච්චර කල් රීඩින් පේපර්ස් කරලා තියෙනකොට ඕගොල්ලන් හුරු වෙලා තියෙන්නේ reading paragraph එක කලින් කියවන්නද questions කලින් කියවන්නද? Questions. Yes. So we always read the question first. That's how the teachers have advised us. Now, but here, questions කියවන්නේ අපි මුලින්ම. මොකද questions කියවලා උත්තර හොයන්න ගියොත් මොකද වෙන්නේ? ඒ තාලේ මේකට හරියන්නේ නැහැ. එහෙනම් මොකද්ද කරන්න ඕනේ? ඒ කියන්නේ මේකයි. ඒක හරියන්නේ නැත්te කියලා කිව්වට මම මෙහෙම හේතුව කියලා කියනවා. මොකද ගොඩක් වෙලාවට අපි හේතුව දන්නේ නැතුව මෙහෙම කරන්න කියලා කිව්වහම අපිට ඒක අමතක වෙනවා. බට් හේතුව දැනගෙන හිටපුවාම හරි ලේසි හොක. හරි හේතුව මේකයි. දැන් මේ රීඩින් එකේ දැන් ගොඩක් රීඩින් වල හැබැයි රීඩින් එකේ මෙහෙම දීලා තියෙනවා නම් පළවෙනි ආන්සර් එක එන්නේ පළවෙනි එකේ. ඒ කියන්නේ අපිට කියනවා අපිට ඒකේ ඕඩර් එකක් තියෙනවානේ. ඕඩර් එකක් තියෙනවා නම් පළවෙනි question එකට ආන්සර් එක එන්නේ පළවෙනි පැරග්‍රාෆ් එකේ මුල හරියෙන්. දෙවෙනි question එකට ආන්සර් එක එන්නේ දෙවෙනි ටිකේ. එහෙම පුළුවන් B and C වල ආන්සර් කරන්න. especially C වල එහෙම එනවා. B නැහැ අතරම C වල එහෙමයි. පළවෙනි question එක පළවෙනි පැරග්‍රාෆ් එකෙන් දෙවෙනි question එක දෙවෙනි පැරග්‍රාෆ් එකෙන් ඕඩර් එකකට තමයි යන්නේ.
හැබැයි ඔයගොල්ලන්ට මේ ඒ පාර්ට් එකේ එහෙම ඕඩර් එකක් නැහැ. ඒ කියන්නේ 8 වෙනි ක්වෙස්චන් එක මම කියනවා පළවෙනි එක කියමුකෝ. පළවෙනි ක්වෙස්චන් එක ආන්සර් එක D වෙන්න පුළුවන්. දෙවෙනි එකට උත්තරේ A වෙන්න පුළුවන්. එතකොට ඕඩර් එකක් තියනවද? කිසිසේත්ම ඕඩර් එකක් නැහැ. එහෙනම් අපි ක්වෙස්චන්ස් කියවලා උත්තර හොයන්න ගියොත් එතකොට හිතන්න පළවෙනි ක්වෙස්චන් එකට උත්තරේ හොයන්න බැරි වෙලාවත් ඒකට උත්තරේ D එක නම් පැරග්‍රාෆ් කීයක් කියවලා එන්න ඕනේද අපි? A එකෙත් හොයලා B එකෙත් හොයලා C එකෙත් හොයලා D එකට එන්න ඕනේ. ඊළඟට දෙවෙනි ක්වෙස්චන් එකට උත්තරේ හොයන්න. ඒක උත්තරේ C නම් Aත් කියවලා Bත් කියවලා IC එකටත් එන්න ඕනේ. එතකොට මොකද වෙන්නේ? ටයිම් එක යනවා. ඒ නිසා A method එක මේකට හරියන්නේ නැහැ. ඇයි A method එක හරියන්නේ නැත්තේ? මේ questions අපිට අවිලා තියෙන්නේ order එකකට නෙවෙයි. හැබැයි කොහේ හෝ තැනක උගලම් reading එකක් මොනවා හෝ කොහේ හෝ තැනක කරනවා නම් නේද? තව උගලන් exam කරනවානේ. reading එකේ questions ටික එන්නේ order එකට නම් questions තමයි මුලින් කියවන්නේ. ඒකයි වෙන්නේ. order එකට නෙමෙයි නම් paragraph එකට තමයි මුල් තැන දෙන්නේ. මොකද අපි දන්නේ නැති කොහෙ තියනවද කියලා. තේරෙනවනේ? ඒතකොට C එක ඕගොල්ලන් දැන් පේපර් එක තියනවා නම් පෙරලලා බලන්න. C එකේ තියෙන්නේ ඕඩර් එකට එන්නේ. ඒතකොට අපි ඒකේ ආන්සර් කරන්න ක්වෙස්චන් එක මුලින් කියවලා පැරග්‍රාෆ් එකේ උත්තරය හොයන එක. අපේ පුරුදු විදිය. බට් මේකෙදි එහෙම කරන්නේ නැහැ. ඔයගොල්ලන් මම කලින් කිව්වා කොච්චර විනාඩි ගණනක් මේකට හම්බ වෙනවා කියලාද මම කිව්වේ. So I told you get only 15 minutes to answer for this reading A part. මේ A part එකට ආන්සර් කරන්න හම්බ වෙන විනාඩි 15න් අනිවාර්යයෙන්ම විනාඩි 2ක්. හරි? 2 3 කරගන්නත් එපා. 3 5 කරගන්නත් එපා. එහෙම වුණොත් එහෙම ආන්සර් කරන්න තියෙන වෙලාව තව ටිකක් අඩු වෙනවා. ඒ නිසා ඊළඟට ඕගොල්ලන් ඩිවෙලොප් කරගන්න ඕන ස්කිල් එක මොකක්ද? දැන් කලින් මොකක්ද කිව්වම? ක්වෙස්චන් එක කියවලා ක්වෙස්චන් එකේ අහන දේ මොකක්ද? ඒක skimming the scanning the general idea එකක්ද specific detail එකක්ද අහන්නේ ඒකට ඒකේ තියෙන main words මොනවද කියන එක identify කරගන්න skill එක තමයි මුලින් හදා ගන්න ඕන skill එක ඔයගොල්ලන් reading paper එක කරනකොට හරියට කරනකොට හරි ඊළඟ skill එක තමයි කියවන වේගය සහ කියවන වේගයට සාපේක්ෂව තේරුම් ගැනීමේ හැකියාව වැඩි වෙන්න ඕනේ මොකද සමහර අය ඉන්නවා කොච්චර කියුවත් තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ දැන් එක ලයින් එකක් 4-5 වතාවක් කියවලා තේරුම් ගන්න කට්ටිය ඉන්නවද මෙතන? ඉන්නව වෙන්න පුළුවන්. මං කියන්නේ අත උස්සන්න කියලා. අත උස්සන්න එපා. හරි? රයිට්? එහෙම තියෙනවා. ඒකට අපි හුරු වෙලා ඉන්න විදිය. දෙපාරක්වත් කියවන්න තේරෙන්නේ. එහෙම වුණොත් මේක ගොඩ දාගන්න එක ටිකක් අමාරු වෙන්න පුළුවන්. ටිකක් නෙවෙයි ගොඩක් අමාරු වෙනවා. මොකද වෙලාව නැති වෙනවා. ඒ කියන්නේ මේක one time කියවන්න ඕනේ. එක වතාවයි කියවන්නේ. ඒ කියවන ගමන් ඔළුවට යන්න ඕනේ තමන් කියවන්නේ මොකද්ද කියලා. තේරෙනවද? දැන් මෙන්න මෙහෙමයි. අපි අර විනාඩි 2ක් පාවිච්චි කරන්නයි විනාඩි 2ක් කියලා කිව්වේ. විනාඩි 2කට වඩා ගත්තොත් අපේ ටයිම් එක අවුට් යනවා. right? මේ ටික ඔළුවට දාගත්තොත් මේක ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මේක ඔළුවට දාගන්න එක මහ ලොකු දෙයක් නෙමෙයි නමයි. හරි මේක උඩට දාගන්න එක මහ ලොකු දෙයක් නෙමෙයි විනාඩි 15යි questions මෙච්චරයි ටාගට් එක මෙච්චරයි මේකයි කරන්න ඕනේ මේ ටික උඩට දාගෙන තප්පර ගාන යන්නේ. ඔකම ටටටට ගාලා කියලා දාන්න පුළුවන්. නමුත් මම මේ ටයිම් එක අරගෙන ඕගොල්ලන්ට මේ ඩයිජෙස්ට් කරගන්න නේද? එකම දේ අර දෙතුන් වතාවක් කියපුවාම තමයි අපේ කටේට ටිකක් උළුවට යන්නේ නිකන්. ඒක තමයි කරන්න ඕනේ කියලා. මොකද එක දෙයක් එක වතාවක් විතර කියලා කිව්වහම සමහර අයට මොකද්ද කිව්වේ කියලා තේරෙන්නේ නැහැ. අනිත් එනවා ඇනලා අහන්න මොකද්ද බං අර කිව්වේ? මම තේරුම් නැහැ කියලා. ඒ නිසා මම මේ දෙපාරක් තුන් පාරක් එකම දේ කියන්නේ පොඩක් ඩයිජෙස්ට් කරගන්න ඕනේ මේක මොකද්ද මේ වෙන්න ඕනේ කියලා. එතකොට ආයෙම මේක ප්‍රැක්ටිස් කරන එක තමයි කරන්නේ. හරි? Practice comes first. ඉස්සලා strategy එක දාගන්න ඕනේ. Then after that you have to practice the move you can. ඒක මෙහෙකයි. මේ ක්ලාස් එකේ ඉන්නවා දැන් 140ක් ඉන්නවා. හරිද? මේ 140 දෙනාටම මම කියලා දෙන්නේ එකට. මොකෝ මම වෙන group class එකක් කරනවද මේකෙන් තව set එකක් අරගෙන නෑනේ. ඒතර මේකේ ඉන්න මේ කට්ටියම exam එකට ලිව්වනකොට සමහර අයට AA. ඒ කියන්නේ සමහර කට්ටියට B අපි A අයින් කරමුකෝ.
ඒ කියන්නේ ඒ ගන්නවා කියන එක ටිකක් අමාරු කාර්යයක්. ඉතින් අපි මේ පැත්තකින් තියමුකෝ. මේකෙත් සමහර අයට B එකේ. සමහර අයට C. සමහර අයට C-. එහෙම වෙන්න හේතුව ඔයාලා ප්‍රැක්ටිස් කරන වාර ගණනේ තියෙන ඩිෆරන්ස් එක. කෙනෙක් ප්‍රැක්ටිස් කරනවා නම් දවසකට එක පේපර් එකක් ගානේ. එයා මාසයකට පේපර් අපි කියමුකෝ මැක්සිමම් 30ක් කරනවා. පේපර් 30ක් මාසයකට. එතකොට මාස 3ක් කරොත් එහෙම පේපර් 90ක් කරලා යන්නේ. කොහොමද? තව එක්කෙනෙක්ම මේ ක්ලාස් එකේ ඉන්න කෙනයි සතියකට එක සැරයයි. ඒ කියන්නේ ක්ලාස් එකට අවිලා කරන පේපර් එක විතරයි කරන්නේ. එතකොට මාසෙටම රීඩින් පේපර් 4යි කරන්නේ. එතකොට මාස 3ටම රීඩින් පේපර්ස් කීයද? 4 වරක් 12යි කරන්නේ. එතකොට පේනවනේ ગેප් එක. එතකොට ඕක තමයි ඕගොල්ලන්ට Bද එයාට B මට C වෙන ඩිෆරන්ස් එක. එහෙම නැතුව කිසිම වෙන වෙනසක් නැහැ. මේ කියලා දෙන දේවල් ටික ඔයාලා හැමෝටම තේරෙනවා. මොකද මම තේරෙන සිංහලෙන් මේක කියලා දෙන්නේ. නේ? පොඩි පොඩි ඉංග්‍රීසි කැලි මැදින් දැම්මට මොකද රීඩින් එක කරනකොට මම ගොඩක් වෙලාවට ලිසනින් එක ගොඩක් වෙලාවට මම සිංහල පාවිච්චි කරනවා. මොකද ගොඩක් අයට මම කියන දේවල් සමහර අයට තේරුන්නේ නැති වුණොත් එහෙම අනා ගන්න හින්දා. but speaking class එකේ ඔයගොල්ලන් කලිනුත් එහෙමයි ගොඩක් වෙලාවට මම ස්පීකින් වලට ගියාවම ගොඩක් වෙලාවට ඉංග්‍රීසි පාවිච්චි කරන ප්‍රමාණය වැඩි. ඒක ඔයගොල්ලන්ට තේරෙන්න ඕන නිසා කරන දෙයක්. ඔයගොල්ලන් කවුරුත් අමාරුවේ දාන්න ඕන නැති නිසා කරන දෙයක්. හරිද? ඒතර ඒ මගේ ටෙක්නික්ස් උත් තියනවා නැති. හරි right. හරි එහෙනම් මොකද කරන්න ඕනේ? ප්‍රැක්ටිස් කරන වාර ගන්න වැඩි කරන්න ඕනේ. ක්ලාස් එකට විතරක් ඇවිල්ලා රීඩින් එකක් කරලා හරියන්නේ නැහැ. right? මම ඕගොල්ලන්ට දැන් රීඩින් පේපර්ස් හොයාගන්නේ කොහොමද කියලා ඊළඟ ප්‍රශ්නේ උන්න. අහන්නත් පුළුවන් සමහර වෙලාවට. කොහෙන්ද අපි හොයාගන්නේ කියලා. මොකද අර IELTS වලට වගේ Cambridge books එන්නේ නැහැ. ගොඩාක් model papers OET වලට හොයාගන්න ටිකක් අමාරුයි. හැබැයි මං ගාව තියෙනවා ටිකක්. මං හොයාගත්ත දේවල් ටිකක් තියෙනවා. අපි chances ගොඩ කරානේ. ඒතර එහෙම හොයාගත්ත ටිකක් මං ගාව තියෙනවා. මම එක සෙට් එකක්. හැබැයි මම එක සෙට් එකක් ඕගොල්ලන්ට මුලින් දාන්නම්. හරි? ඒකේ ಗುಣ අගුණ බලමු අපි. ඒකේ ಗುಣ අගුණ බලලා කරේ කවුද නැත්තේ කවුද කියලා පොඩක් අහලා බලලා ඊට පස්සේ ඊළඟට මම දාන්නම් තව සෙට් එකක්. එහෙමයි මම කරන්නේ. ඔක්කොම එකට දුන්නාම තේරුමකුත් නැහැනේ. හැබැයි මම දැම්ම එක දෙන්නෙත් නැහැ. මොකද අපි තාම ආන්සර් කරන්න දන්නේ නැහැනේ. නේ? අපි දැන් අද ඒක කතා කරනවා. ඊට පස්සේ B C අපි පුළුවන් වුණා තව දවස් අතරතුම ස්ටෙප් බයි ස්ටෙප් යමු. B and C ගන්න පුළුවන්ද කියලා. හැබැයි ඕ ටික පුළුවන් වුණාම තමයි මම පේපර්ස් ටික දෙන්නේ ඕගොල්ලන්ට. මොකද තේරුමක් නැහැ නැත්නම් අරගෙන මේ ඒ පාර්ට් එක ආන්සර් කරන්න ඕගොල්ලන්ට කියලා දුන්නට පස්සේ මම තව පේපර් එකක් ඕගොල්ලන්ට දානවා. ඒ පේපර් එකේ PDF එකේ තියෙන්නේ questions A විතරයි. ඒ කියන්නේ ඒ පාර්ට් එක විතරයි ඒකේ තියෙන්නේ. ඒ පාර්ට්ස් 4ක් තියෙනවා. හරි? එතන ඒ ටික හොඳට ප්‍රැක්ටිස් කරමු අපි. ඒක ආන්සර් කරන එක තමයි මොකද වැදගත්ම දේ. B and C පාස් වලට වඩා ඒක කොහොම හරි අපිට කරන්න පුළුවන් බැරි නෑ. නමුත් ඒක ස්පෙෂල්. ඒ නිසා ඒක ආන්සර් කරන එකට මම තව පේපර් එකක් දැන් අද ඉවර වුණාට පස්සේ ඔයගලන්ට දාන්නම්. ඒක ප්‍රැක්ටිස් කරමු. හරි? right. දැන් මං කියනවා විනාඩි 2ක් ගන්න ඕනේ කියලා. ඒ විනාඩි 2 ඇතුළත මොකද්ද කරන්න ඕනේ කියලා මං කිව්වේ නෑනේ. විනාඩි 2 ඇතුළත කරන්න ඕන දේ තමයි ඔයගොල්ලන් ගාව පැන්සලක් හෝ පෑනක් තියෙනවනේ. ඒ පැන්සල හෝ පෑන අරගෙන මේ ටෙක්ස්ට් හතරක් තියෙනවනේ. මේ ටෙක්ස්ට් හතරේ තියෙන්නේ මොනවද කියලා පොඩි ඇනලයිස් එකක් කරන්න ඕනේ. ඒක ක්වික්ලි කරන්නත් ඕනේ. හරියටම බලන්නත් ඕනේ. ඔයාලා මේ විනාඩි 2 හරියටම පාවිච්චි කරලා හරියටම ඔලුවට දාගත්තොත් මේ ටෙක්ස්ට් එක ඇතුලේ තියෙන මොන වර්ගයේ ඉන්ෆර්මේෂන්ස්ද කියලා මම කියන්නම්. කෙලිම කිව්වොත් මම කියන්නේ ස්කිමින් කරොත්. ඕගොල්ලන් මේ පැරග්‍රාෆ් එක ස්කිම් කරොත් right විනාඩි 2ක් ඇතුළත පැරග්‍රාෆ් 4ම ස්කිම් කරොත් ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් මේ පැරග්‍රාෆ් එකේ තියෙන මේක මේකේ තියෙන මේකේ තියෙන මේ ගැන මේකේ තියෙන මේක. ඒකට තප්පර ගාණක් යයි සමා ඔයගොල්ලන්ට ප්‍රැක්ටිස් එක වැඩි වෙනකොට බැලුමට තියෙන right මේකේ තියෙන මේකයි කියලා කියනවා. අය විනාඩි ගණන් යන්නෙත් නැහැ. මම ඔයගොල්ලන් ප්‍රැක්ටිස් කරන්න ඕන නිසා කියන්නේ. ඒ නිසා විනාඩි 2 පාවිච්චි කරලා බලන්න ඕනේ මේ පැරග්‍රාෆ් වල තියෙන ඉන්ෆර්මේෂන්ස් මොනවද කියලා. එහෙම දැනගන්න හේතුවක් තියෙනවා. මොකද ඔයාලා question එක කියවනකොට 1 to 7 questions especially
1 to 7 questions කියවනකොට උත්තර ලියනකොට ආය paragraph එක දිහා බලන්න බෑ. තේරෙනවද මං කියන දේ? ඒ කියන්නේ ඔයගලන්ට දැන් තියෙන පළවෙනි question එක බලන්නකෝ. Procedures for delivering pain relief. මේ තියෙන්නේ මේ paragraph එකක් ඇතුලේ තියෙන information එකක්. ඔයාලා හරියට මේ paragraph 4 skim කරලා ආවොතින් මේ information එක තියෙන්නේ කොයි text එකේද කියලා ආපහු බලන්න නැතුව ලියන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙමයි අපි අර 15 minutes cover කරන්නේ. එහෙමයි. ආයෙ බලන්න ගියොත් time යනවා. ඊට පස්සේ the procedures to follow when splinting a fractured limb. ටග්ගාල මතක් වෙනවා. keywords මම කියනවා හැම වෙලේම keywords underline කරන්න කියලා. so keywords underline කරනකොට අපේ ඔළුවට යනවා right මේක තියෙන්නේ මේ පාරක් අනිවාර්යයෙන්ම. ඒක තමයි තියෙන්න ඕනේ කියලා. බැරි වෙලා හරි මොකක් හරි question එකක 1 to 7 questions වල doubt එකක් තිබ්බොත් round කරලා තියන්න පස්සේ answer කරන්න. මොකද ඇයි එහෙම කරන්නේ? ඒක වෙනම බලලා ආයෙ අනිත් questions වලට ආයෙ reading paragraph වලට ගියොතින් වෙලාව යනවා. මං කියන්නේ challenge එකක් තියෙනවා. challenge එක තමයි time එක manage කරන එක. තප්පර ගණන් වලින් තමයි යන්නේ. ඊට පස්සේ ඒක තමයි විනාඩි වලට හැරෙන්නේ. ඒ නිසා අපි ඒක හක දාන්නේ නැහැ. right ඊට පස්සේ 8 වෙනි question set එකට එනවනේ. 1 to 7 answer කරාට පස්සේ ඊළඟට දැන් අරක skim කරලා ඔළුවේ idea එකක් තියෙනවා. D එකේ තියෙන්නේ මේක. C එකේ තියෙන්නේ මේක. එහෙම කියලා idea එකක් තියෙනවනේ. අපි මේක practically කරනකොට ඔයගොල්ලන්ට ඔළුවට right මේක තමයි අර කිව්වේ කියලා. මේක මහ ලොකු දෙයක් නෙමෙයි. right දැන් question එක තියෙනවා මොකද්ද? what should be ඔයගොල්ලන්ගේ question එකේ මේ paper එකේ තියෙන question මම කියවන්නේ 8 වෙනි එක. what should be used to elevate a patient's fractured leg? මේ question එක කියවනකොට ඔයාලක ඔළුවට එන්න ඕනේ උත්තරේද? නෑ උත්තරේ නෙමෙයි. මේකට උත්තරේ තියෙන්නේ මොන paragraph එකේද කියලා. A එකේද B එකේද C එකේද D එකේද කියලා. අන්න ඒ තැනට වෙනකන් එච්චර කියන්නේ ඒක මතක් වෙන්න ඕනේ. එහෙම නැතු ඔයගොල්ලන් 8 වෙනි question එක කියවලා මේක කොහෙද තිබ්බද මන් දන්නේ නැහැ. මට හිතෙනවා D කියලා D එකේ බැලුවා. D එකේ නෙමෙයි. B එකේද? ඒකෙත් නෙමෙයි බලාගෙන යනවා B එකේද නෑ A එකේද. එහෙම බලන්න ගියොත් questions 5ක් විතර answer කරලා. ඔව් 5ක් විතර answer කරලා ගෙදර එන්න පුළුවන්. ඊට පස්සේ ඉතුරු කෑල්ල answer කරන්න එපා. ඊළඟ B and C answer කරන්න එපා ගෙදර එන්න. මොකද තේරුමක් නැහැ 5ක්ම එක කරලා. තේරුණාද? ඒ නිසා හරියටම අර මම කිව්ව විනාඩිද මේ 15 minutes වලින් spend කරන අර විනාඩි දෙක තමයි වැදගත්ම විනාඩි දෙක. අපි චුට්ටක් ඔක කරලා බලමු. හරි කියව ඉන්න නැතුව කරලා බලමු. right ගන්නකෝ paper එක. ගන්න paper එක අතට. right paper එක තමයි මම අපව කියනනම් topic එක තියෙනවා first මම share කරන screen එක මම paper එක තියෙනවා. මොකද එක්කෙනෙක් දෙන්නෙක් හරි ඉන්න පුළුවන් නේ paper එකනේ කියගෙන. right මෙන්න මේකයි paper එක. So we'll use green color to highlight. Right. So topic එක තමයි fractures, dislocations and sprains. Right. දැන් මොකද කරන්නේ? දැන් මම විනාඩි දෙකකින් කරන්න ඕනේ වැඩේ මම මේ දැන් ටිකක් ලොකුවට කරන්න යන්නේ. හොඳේ? ඒ කියන්නේ මම කතා කරනකොට වෙලා යනවනේ. communication එකෙන් printouts වරද්දලා දීලා. Oh my god. පොඩි questions ටිකක් තියෙනවා මේකටත් මම answer කරලා ඉන්න නැත්නම් මේවා පල්ලෙහාට ගියොත් එහෙම ආයේ නැහැ. wish කරලා තියෙන එකව තියෙනවා. right thank you එකට ඔක්කොටම thank you very much ඔන්න කට්ටියටම skimming scanning 24න් 7යි ඉතින් trying very hard to achieve the targets. try කරන්න දිගටම try කරන්න. ඔයාලට වරදින්නේ නැහැ. ඔයාලට ටික ටික ඉගෙන ගන්න පුළුවන්. තමන්ගේ වැරදි වලින් අඩුපාඩු වලින් තමයි ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ මොකද අපි හැමෝම මේ එක පාට මේ ලෝකෙට ඇවිල්ලා නේද? අපි එක පාට ඇවිල්ලා නේද? කොහොම මේ
පර්ෆෙක්ට් වෙලා නැහැනේ. අපි වරද්ද තමයි හැම දෙයක්ම ඉගෙනගෙන තියෙන්නේ. හැම දෙයක්ම මේ විදියට. ඒ නිසා ඔයගොල්ලන්ට මුලින් බෑ කියලා තේරෙයි, අතාරින්න හිතෙයි. මේක මාර හાર્ඩ් කියලා තේරෙයි. වැරදෙයි ගොඩක්. හැබැයි ඒ වැරද්දෙන් ඔයාලා දැන් හිතන්නකෝ ඔයගොල්ලන් මම කියන දැන් තව දෙයක් ඔයගොල්ලන්ට කියන්න. දැන් ඔයගොල්ලන්ට මම කියවනේ රීඩින් පේපර්ස් කරන්න කියලා. හැබැයි ඔයගොල්ලන් ওই රීඩින් පේපර්ස් කරන ප්‍රමාණය වැඩි වුණොත් තේරුමක් නැහැ. ඔයාලා රීඩින් පේපර් එකක් කරලා ඒකේ තමන් කරපු වැරද්ද තේරුම් ගන්න නැතුව ඊළඟ පේපර් එකට යනවා. තේරෙනවද මං කියපු දේ? දැන් හිතන්න දැන් මේ ඔය අතේ මොකක් හරි වැරදි කීපයක් සිද්ධ වෙනවා හිතන විදිය ඔයා උත්තරේ හොයන විදියේ නේද මොකක් හරි වැරද්දක් නිසානේ ඔයාගේ ක්වෙස්චන් එකේ ආන්සර් එක වැරදෙන්නේ රයිට් එතකොට ඒ ගමම රීඩින් පේපර් එක තමන්ගේ අදාළ ටයිම් එක ඇතුලේ කරාට පස්සේ ඒ රීඩින් පේපර් එක ආපහු අරගෙනවා බලන්න ඕනේ ඇයි මට මේ ක්වෙස්චන් එක වැරදුනේ කියලා. මම දන්නවා මේ කතාව ටිකක් අමාරුයි. අපිට ටයිම් එක හොයාගන්න අමාරු වෙන්න පුළුවන්. බට් ඔයා ඒක කරොතින් තමයි ඔයාගේ සෙකන්ඩ් පේපර් එකේ ඒ වැරද්ද නොවෙන්න ඔයා ඉගෙන ගන්න එක. තේරෙනවනේ? එහෙම ඒ නිසා එහෙම කරන් යන්න අර කරන්නම් මාලේ රීඩින් පේපර්ස් ගොඩක් කරන්න නැතුව ගොඩක් කරන්න. නමුත් ඒ කරන ප්‍රමාණයට කරන ඔයාටින් වෙන වැරදි ටික දැන් ලිස්නින් එක කරනකොට ලිස්නින් එකේ මට මෙච්චරයි මේ පළවෙනි එකේ 7යි තිබුණේ 8යි තිබුණේ කියලා ඊළඟ එකට යන්න එපා. අරකම නැවත නදවන්න ඔඩියෝ එකත් මම ඔයාලට දැම්ම පළවෙනි එකේ ඒක ආය ආය අහන්නේ. මොකද සමහර වෙලාවට අපිට ඇක්සන්ට් හුරු නැහැ. ප්‍රොනන්සියේෂන් එක හුරු නැහැ සමහරක් වෙලාවට. සමහර වචන අපිට වෙන වචන වගේ ඇහෙනවා. නේ හැබැයි අහන්න මොකද වෙන්නේ අපි ඇක්සන්ට්ස් වලට ඒ ප්‍රොනන්සියේෂන් වලට හුරු වෙනවා ලිස්නින් වල ස්පෙෂලි. නේ හරි right right do you give the paper before the class or give the paper during during the class නෙමෙයි දෙන්නේ සාමාන්‍යයෙන් class එකට මේ සාමාන්‍යයෙන් අපි Friday තමයි ඔයගලන්ට ඔක්කොම ටියුට්ස් ටික අප්ලෝඩ් කරන්න. ඒතකොට ටියුට්ස් කියන්නේ හැම class එකකම හැම ටීචර් කෙනෙක්ම Friday ඔයගලන්ට ටියුට්ස් අප්ලෝඩ් කරනවා. හරි එතකොට ෆ්‍රයිඩේ වෙනකොට ඔයගොල්ලන්ට දවස් ටිකක් තියෙනවා. අපි ඉතින් ෆ්‍රයිඩේ දාපුවම මගේ ක්ලාස් එක මේ රීඩින් අන්නමන ක්ලාස් ටික වැටෙනවනේ. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම සිකුරාදාම print outs ගන්න වෙනවා ඊළඟ ක්ලාස් එකට. මොකද පහ වුණොත් එහෙම බැරි වෙනවා. right ඒ නිසා අපි ක්ලාස් වලට කලින් තමයි ටියුට්ස් එන්නේ. කමියුනිකේෂන් එකෙන් වරද්දලා දීපු එකට නම් ඉතින් මට කරන්න දෙයක් නැත. හරි right දැන් අපි මේක කරන්න යන්නේ right දැන් මේ ටෙක්ස්ට් එකේ තියෙන්නේ මොන වගේ ඉන්ෆර්මේෂන්ස් ටිකක්ද කියලා බැලුව බැලමට ඔයගොල්ලන්ට තේරෙනව නේද බැලුව බැලමට සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ මේද ඔයගොල්ලන්ට පේනවා left side එකේ මේ words ටිකක් තියෙනවා fractures dislocations sprain කියලා ඊට පස්සේ වෙනම font එකකින් මේක bold කරලා මේක වෙනම bold unbold කරන්න නැතුව fracture එක කියන්නේ කුමක්ද කියලා වගේ idea එකක් fractures what dislocations මොනවද dislocations කියන්නේ sprain කියන්නේ මොනවද වගේ idea එකක් එන විදිහට මොකද කරලා තියෙන්නේ ඔයගොල්ලන්ට දීලා තියෙනවා එතකොට මොන වගේ idea එකක්ද ඔයාලට තේරෙන්නේ මෙන්න මේ පළවෙනි ටෙක්ස්ට් එකේ තියෙන මොනවද introduction කියලා කියන්නත් පුළුවන්. නැත්නම් definitions කියලා කියන්නත් පුළුවන්. මගේ word එකකින් කිව්වොත් definitions වගේ. ඒ කියන්නේ මේක හඳුන්වා දීමක්. ඇත්තටම introduction කියලා ගන්නත් පුළුවන්. ඒ කියන්නේ මේ තුන හඳුන්වා දීමක් තමයි මේකේ කරන්නේ. Please share the paper to group. group එකේ ඔයගොල්ලන්ගේ මේ paper එක තියෙනවා. අනිත් අර තියෙනවා මං හිතන්නේ. right paper එක දාලා තියෙන paper එක හැබැයි ඔයගොල්ලන්ට දාලා තියෙන last week වල වෙන්නේ නැති උත්තරේ මේ උත්තරේ නෙමෙයි paper එක හොයාගන්න පුළුවන් paper එක තියෙනවා group එකේ සමහර විට ඔයා අලුතෙන් join වුණ කෙනෙක් නම් අන්න එතකොට තමයි පොඩි doubt එකක් තියෙන්නේ paracetamol no අයි paracetamol කියන්නේ ඔන්න දැන් ඉතින් මටත් ඒ දෙවෙනි එක මං හිතන්නේ දෙවෙනි
දෙවෙනි එක අද දාපු එකනේ. අද දාපු එක මිස් ඕපන් කරගෙන ඉන්නේ. ඒකනේ වැඩි. අද දෙකනේ මේ දෙවෙනි පේපර් එක. පළවෙනි දවසේ එක දාලා තියෙන ඔයගලන්ට. මම මේ බැලුවේ මට වැරදුනාද කියලා. නෑ. රයිට් මේක පළවෙනි පේපර් එක. මේක දාලා තියෙන්නේ. ඔයගොල්ලන් අලුතෙන් ක්ලාස් එකට ජොයින් වුණා නම් ඔයාලා ගාව නැතුව ඇති සමහර විට. අදත් එව්වා. අදත් දාලා තියෙන්නේ. මේ අද දාන්නේ second reading paper එක. ඔයගොල්ලෝ ඒක print outs අරගෙන තියාගන්න ඕනේ. මොකද බොහෝ වෙලාවට අද paper එක මේ paper එක ඉවර කරන්න බැරි වෙයි. මොකද අපි දැන් definition එක වගේ නිකන් definition නෙමෙයි introduction එක වගේ ගොඩක් කතා කරානේ. ඒ නිසා මුළු paper එකම ඉවර කරන්න බැරි වෙයි. set එකක් ඉතුරු වෙයි. but set එකක් ඉතුරු වුණාට second paper එක මේ print out එකක් අරගෙන තියාගන්න. මොකද අපිට අරක කලින් ටක් ගාලා ඉවර කරන්න පුළුවන් වුණොත් එහෙම අපි ඊළඟ paper එක පටන් ගන්නවා. හරි right දැන් මොකද්ද ටෙක්ස්ට් එකේ තියෙන definitions එහෙනම් fractures කියන්නේ මොනවද dislocations කියලා කියන්නේ මොනවද sprain කියන්නේ මොකද්ද කියන එක define කරන්න introduction එකක් තමයි text A එකේ තියෙන්නේ right අපි යමු text B එකට topic එකක් තියෙනවා මෙන්න මේ විදියට දීලා දැන් ඔයාලා මෙන්න මෙහෙම තමයි බලන්න ඕනේ simple fracture of limbs එන සම්පූර්ණයෙන්ම මේක තියෙන fracture of limbs ගැන. මේවා simple දේවල්. මේ වගේ තියෙනකොට මෙත් කැලේ විතරක් නෙමෙයි මෙන්න මේම තියෙන sub topic ටිකක් immediate management කියන එකේ අදහස මොකද? immediately මේ වගේ patient කෙනෙක් આવොත් මොකද්ද කරන්න ඕනේ? ඊට පස්සේ clinical assessment. clinical assessment කියපු ගමන්ම මට වඩා උගලන් ඔලුවට අනන රයනේ මේකනේ මේ තියෙන්නේ කියලා. නේ මෙන්න මේ වගේ sub topic තියෙනකොට ඒ sub topic ටිකත් අන්ඩර්ලයින් කරගන්න මම මේ පාට කරන වචන මේ පාට මම highlight කරන වචන highlight එකක් උස්සන් යන්න එපා exam එකදී සාහුගලම් paper එක කරනකොටත් highlight කර කර යන්න එපා මොකද වෙලා යනෝනේ pencil හෝ pen අතේ තියලා ටක් ගාලා ඉරක් ගහන්න මොකද ඒතර ඒ වචන ටක් ගාලා අපේ ඈ උරු වෙනවා ඒ word එකට okay right immediate management underline කරා clinical assessment right අදන් අපේ ඔළුවට යනවා right simple fracture of limbs ගැන තියෙන්නේ limb එකක fracture එකක් වුණොත් කොහොමද අපි ඒක ඩීල් කරන්න ඕනේ? ඒකත් එක ගන්නද ඉමීඩියට්ලි මොකද්ද කරන්න ඕනේ? ඊට පස්සේ ක්ලිනිකල් ඇසස්මන්ට් එකේ ස්ටෙප්ස් ටික තමයි එනම් මේ තියෙන්නේ නේ. ඊළඟ තව ටොපික් ටිකක් මේකේ තියෙනවා. ඔන්න ඔය ගැටලුව තියෙනවා මට. මේ මෙන්න මේ examine කියන වර්ඩ් එකත් කලර් කරගන්න. බෑනේ ළමයි මෙන්න මෙතන මේ sample කෙනක මට අයින් කරන්නත් බෑ. ඒක මේ right. මෙන්න මේක examine කියන word එක. ඊළඟට මෙන්න මේක. check whether කියන එක. examine කරන්න ඕන දේවල් මොනවද check කරන්න ඕනේ මොනවද? ඒවා sub topic හරියට important අපිට. ඊට පස්සේ management word එක. ඒක පොඩි ටෙක්නිකල් ප්‍රශ්නයක් right examine කියන එකත් ඕගොල්ලන් අන්ඩර්ලයින් කරගන්න check whether කියන ඊට පස්සේ management මේ දැන් මොකද්ද මේ ඔක්කොම තියෙන්නේ simple fracture of limb එකක fracture එකක් වුණොත් මොනවද කරන්න ඕන කියන steps ටික තමයි මෙතන තියෙන්නේ කියලා සරලවම ඕගොල්ලන්ගේ ඔළුවට යනවනේ right ඒ කියන්නේ මොකද්ද treatment කියලා සරලවම කිව්වොත් එහෙම treatment එක immediately කරන්න ඕනේ clinical ව කරන්න ඕනේ ඊළඟට මොනවද ඊට පස්සේ මෙයාගේ examine කරලා මොනවද බලන්න ඕනේ especially ඊට පස්සේ මෙයාගේ check කරලා බලන්න ඕනේ මෙන්න මේ දේවල් ටික ඊට පස්සේ ඒක කොහොමද manage කරන්නේ කියලා නම් simply අපිට ගන්න පුළුවන් මෙතන word එක මොකද්ද word එකක් ගන්නම ඕන නැහැ මම මේ ඔයගලන්ට idea එකක් දෙන්න ඕන නිසා කියන්නේ මේක treatment කරන විදිය. කියන්නේ මේම මේ fractures වලට කොහොමද right කරන්නේ. ඒක තමයි මේ step wise තියෙන. ඕකට අක් ගාලා අර sub topic ටික ටටට ගාලා බලාගෙන යන ගමන් මොකද කරන්නේ? ටටට underline කරගෙන යන්න. එතකොට ඔන්න ඒක simple. මට වඩා ඒක ඔයගලන්ට තේරෙනවා. ඊළඟට text එක ගියාපුවාම drug therapy protocol එක තියෙන. ඒ කියන්නේ මේ මිනිස්සයන්ට මේව වෙලා આવහම මේගොල්ලන්ට
මොන වගේ බෙහෙත්ද දෙන්න ඕනේ සහ බෙහෙත් දෙන්න ඕනේ ඩෝසේජ් එක කොච්චරක් දෙන්න ඕනද ඩියුරේෂන් කියලා ටක් ගාලා දෙනවා නම් බෙහෙත් දෙන්න ඕන ප්‍රමාණයන් කාටද කොහොමද වයස් සීමාව කොච්චර මේ 70 years කකා තියෙනවනේ එහෙනම් කොහොමද බෙහෙත් ටික දෙන්න ඕනේ කියලා ටැක්සි එකේ තියෙන එහෙනම් ඒව පිළිබඳ ප්‍රශ්නයක් තිබ්බොත් අපි කෙලින්ම ටැක්සි එකෙන් තමයි උත්තරේ හොයන්නේ ඊළඟට ටෙක්ස් D එකේ තව එකක් තියෙනවා මොකද්ද ටෙක්නික්ස් techniques for plaster backslap for arm fracture use same principle for leg fracture. අතක් fracture වෙලා ආපුවාම අතට backslap එක දාන්නේ කොහොමද කියන steps ටික තමයි මේ තියෙන්නේ. එහෙනම් ඊළඟට කියනවා මොකද්ද? මේකමයි leg එකට. අතට දාන විදියටම තමයි ඔය step ටික තමයි කකුලට. එහෙනම් question එක අහලා තිබ්බොත් එහෙම leg එකට මේක කොහොමද කරන්නේ කියලා ඒකත් ඒකමයි. තේරෙනවනේ අන්න ඒ ටික ඔයගොල්ලන්ගේ ඔළුවට දාගන්න ඕනේ මුලින්ම ඔය ටික ඔළුවට දාගත්තාම right දැන් ටෙක්ස්ට් එකේ තියෙන definitions ටික ටෙක්ස්ට් B එකේ තියෙන treatment කරන විදිය ටෙක්ස්ට් C එකේ තියෙන dosages බෙහෙත් ටික කොහොමද දෙන්නේ කියලා ටෙක්ස්ට් D එකේ තියෙන්නේ මොකද්ද මේකට plaster backslap එක දාන්නේ කොහොමද කියලා right ඔන්න ඔය ටිකයි ඕලන් ඔළුවට ගන්න ඕන ටික වෙන්නේ right ඔතන වෙනකන් නම් පැහැදිලි මං හිතන්නේ හැමෝටම මම මොකද්ද කිව්වේ කියලා isn't it right මං හිතනවා පැහැදිලි ඇති කියලා right ඔය ටිකම මං දැන් පොඩි වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා ඒකෙත් ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ right කොහොමද මේ ටික කරන්නේ කොහොමද වෙන්නේ මොකද්ද කියන එක පොඩි සමරයිස් එකක් ඇත්තරම දැන් පස්සේ join වෙන කට්ටියක් ඉන්න පුළුවන් පොඩි සමරයිස් එකක් so then you can see how that we have to answer for this part E. මං කියපු ටිකම තමයි මේකේ තියෙන්නේ පොඩි ඔයගලන්ට in detail version බලා ගන්න පුළුවන් නිසා right so give me some time I'm going to play this one. So now watch. Carefully watch. I'm not telling anything. But especially මට mention කරන්න ඕන දෙයක් තිබ්බොත් ඒව මම වීඩියෝ එක pause කරලා ආපහු ඔයගලන්ට කතා කරනවා. Right? හරි. Right. I'm going to play now. Numerical information, such as a table or a flowchart. There are 20 questions in total and 3 different task types. A matching task, sentence completion, and short answer questions. Here is an example of the text you will see. And here you can see the types of questions for part A. So how should you approach reading A? Let's take a look at some of the strategies you can use. The first thing to remember is that you only have 15 minutes and 20 questions, so you should not read the text. You simply do not have time. Instead, look at the headings and the format of the texts and what kind of information each one contains. Here we can see that text A is a description of benign paroxysmal positional vertigo, or BPPV, what it is and who it affects. Text B is about the Hall-Pike positional test, which is a diagnostic tool for vertigo, and this text contains a visual. Text C talks about the treatment of vertigo, focusing on BPPV, and text D is a table of management options for the condition and their effectiveness. You should complete the matching task first, as this activity will give you more insight into the kind of information in each text, and it will prepare you for the other tasks. So, for this task, you should read each description in turn and decide which text contains the answer. Use the headings and your knowledge of what is in the text to help you decide. A lot of the time, it can be done without even looking at the text, but you can check quickly to confirm if necessary. Let's take a look at number 1.
In which text can you find information about movement debris from the inner canal? Well, based on what we have seen already, we know that this would be in text A. Similarly, number 2, how faulty signs to the brain cause vertigo. This would also come from the description in text A. What about number 3? This information would clearly be found in text B. Now let's look at short answer questions. In each question, you can see what kind of information you are looking for and words and phrases to help you locate the answer. So for question 11 here, we can see that we want to find the type of treatment that the Epley maneuver is, and the Epley maneuver is the word we should scan for to find the relevant part. We then need to decide which text to look in, and as we are looking for a treatment, it's probably going to be in text C. So let's look there. Fairly quickly, we can find the Epley maneuver, and reading there, we can see that it is a rebalancing treatment. So that is the answer. Sentence completion is the other task type for reading A. For this task, you need to decide what kind of information would complete the gap. So for question 15, we are looking for a noun, and specifically one which begins with a vowel because you have the article an before the gap. We can then use the words moving and standing still to help us locate the answer. We also need to know where to look, and for this question, the answer is most probably going to be in text A. So let's see if we can scan for the answer quickly. Here are the clues from the question, and if we read this section, the answer is clearly illusion. We can now move quickly on to the next question. So how can you prepare for reading A? It's really important that you develop your reading skills for the OET exam by reading widely. Only doing exam practice papers will not sufficiently prepare you for the exam. For reading A, you need to develop your scanning technique. One way to do this is to take any text and scan for specific words. Let me show you an example of how to do this. Here is a text on the management of BPPV. So one idea would be to scan for a particular word. For example, all the mentions of the word vertigo, like this. Think about using your finger or a pencil to help you scan and underline or circle the words as you find them. Or you could scan for numbers. Or scan pages on medical conditions for symptoms, causes and treatments. Patient info and the NHS website are good resources for these activities, but you can really use any text. Top tips for reading A. In the exam, don't read the text. You don't have time. Use the headings to help you know where to look. Use the information provided in the questions to help you find the answer. And move on if you get stuck on one question. Practice your scanning skills in your self-study time. So that is all we discussed in the class, and that is just a summarized part. So hope that you have everybody understood what we have talked so far, how to answer for the part A, because this is the most essential part of the reading paper, as you're going to score more marks. I mean, like, you have 20 questions in the paper, so you're going to score 18. Your target is going to be 18 out of 20. So if you have scored 18 from the first paper, from the part A, so you have already got a C pass, right? And then C එකක් ඇවිල්ලා ඉවරයි. Then after that, we have to go for C plus and for a B plus by answering for the B and C parts together, right? So essentially, again, what you have to do is you have to spend 2 minutes just to see. So in the video clip as well, it will say that you have to keep looking at only the headings of the
text, not the whole information, because that's why I told that this is not going to be a reading. Actually, this is going to be a vocabulary hunt. So you have to get the ideas of what sort of informations are there in the paragraph. So it's very simple then answer for the questions, and it helps us to save the time. And so within 15 minutes, so we can answer our questions, right? ඒක තමයි technique එක ඔයගොල්ලන් part A එකට answer කරන. right. දැන් මම text A B C D වල තියෙන දේවල් අපි කතා කරානේ. right. මම පොඩි chance එකක් දෙන්නම් ඔයගොල්ලන්ට. මම මුකුත් කියන්නේ. right. 1 to 7 questions. දැන් ආපහු A B C D text දිහා ඔයගොල්ලන්ට බලන්න බෑ. okay. බලන්න බෑ. බලන්න බෑ. දැන් දන්නවනේ A වල තියෙන මොනවද definitions ටික තිබ්බා. B වල තිබ්බේ treatment options තිබ්බා. ඉස්සල්ලා මොනවද කරන්න ඕනේ, ඊට පස්සේ මොනවද කිකේ තිබ්බනේ. examine කරන්න ඕනේ, check whether කිකේ එහෙම ටිකක් තිබ්බා. C එකේ තිබ්බේ drugs දෙන්න ඕනේ කොහොමද, කාටද, කොයි විදියටද, duration එක, ඒ විස්තර ටික. ඊට පස්සේ D එකේ තිබ්බේ මොනවද? arm එකක් fracture වුනහම ඒකට back slab එකක් දාන විදිය. ඒකමයි leg එකටත්. ওই ටික තමයි informations තිබ්බේ text හතරෙම. දැන් ආපහු ඔය හතර බලන්න බෑ. words බලන්න බෑ. ඒ පිටුව හැපත්තට නමාගෙන හරි කමන්නේ. 1 to 7 questions ටික ගන්න. මේ 1 to 7 questions කියලා කියන්නේ skimming. This is not scanning actually. මේක scan කරන සමහරක් දේවල් scanning වලින්ම එනවා ඒවා තියෙනවා. but මේක තියෙන informations ටිකක් මෙතන මේ informations තියෙන්නේ මොන පැරායකේද කියලා යන්නේ. උත්තරේ වෙන්න ඕනේ එක්ක B C A B C D හතරෙන් එකක් තමයි answer එක වෙන්න ඕනේ. දැන් ඕගොල්ලන්ට තියෙන මතකයෙන් සහ ඕගොල්ලන්ට තියෙන දැනුමෙන් ඒකත් පාවිච්චි කරන්න පුළුවන් නේ. ඔයාලා answer කරන්න බලන්න 1 to 7 questions ටික. අපි බලමු කීයෙන් කීයක් හරියනවද? තේරුම් ගැනීමේ හැකියාව තමන් ගාව කොච්චරක් තියනවද? තමන් තමන්ට අවංක වෙන්න. කාටවත් බොරු කරන්න එපා. ඒ කියන්නේ මේ අනිත් අය answer කරයි වන්න ඕනේ නැහැ කියලා නිකන් ඉන්නත් එපා. ඊට පස්සේ මම කීයෙන් කීයක් හරිද කියලා අහපම බොරු කියන්නත් එපා. මං හිතන්නේ එහෙම කවුරුත් කරයි කියලා. මේක උකරක් දැනුවත් වෙන්න කරේ. ඒ මොකද මේක මේ කාටවත් පේන කරාට තේරුමක් නැහැ. හරියට තමන් කරේ නැති වුණොත් මොකද ප්‍රතිඵලය තියෙන තමන්ට නිසා. right. 1 to 7 questions answer කරන්න බලන්න. A ද B ද C ද D ද එන්නේ කියලා ලියාගෙන යන්න බලන්න. දැන් අර knowledge එක තියෙන නිසා. මම දෙන්නම් විනාඩි 2-3ක්. ඒක answer කරනකොට ඔයාලට පුළුවන් මේ questions වල තියෙන main words ටික identify කරගෙනම යන්න. මම ඒකත් ඕගොල්ලන්ට කරන්නන්නේ. right. මම ඒක underline කරලා පෙන්නන්නම් මොනවද මේ වගේ තියෙන questions වල තියෙන keywords වෙන්න ඕනේ කියලා. but සමහර questions මට බැරි වෙයි. right. පළවෙනි question එකේ මොනවද? procedures delivering pain relief. The procedure to follow when splinting a fractured limb. What to record when assessing a patient. The terms ek highlight වෙන්න මම අතින් to describe different types of fractures. Types of fractures used to. Sorry, terms කියන එකනේ. ඔයගොල්ලන් answers දානකොට ඊළඟ දේ තමයි හැමෝටම පේන්න everyone දාන්න එපා answers. මට විතරක් පේන්න මගේ නම select කරලා මේ සචි කියලා තියෙනවා. මගේ නම select කරලා මට විතරක් පේන්නේ වන්න. මොකද හැමෝටම පේන්න දාපුවාම ඒක සාර්ථක නැති නිසා. හරි? right. ඊට පස්සේ practitioners who administer analgesia. Analgesia administer කරන්න practitioners ලා ගැන. What to look for when checking an injury. Injury එකක් check කරනකොට මොනවද බලන්න ඕනේ කියලා කොහෙද තිබ්බේ? How fractures can be caused. Fractures ඇති වෙන්නේ කොහොමද? කියන informations කොන පරායකයට තියෙන්න පුළුවන්. guess කරලා දාන්න බලන්න 1 to 7. දැන්ටවත් answer කරලා තියෙන කට්ටිය. right. answers ටික දාන්න. answers ටික දාන්නවටත් වඩා answers නොදැම්මත් කමක් නෑ මට. අපි බලමු කොහොමද answers හරියනවද වැරදෙනවද කියලා දාන්න ඕගොල්ලන් දාන්න කැමති නම්. ඕකේ අකුරු ටික දාගෙන යන්න තියෙන්නේ. මම මේ බලන හරිද කියලා. ගොඩක් අයගේ හරි.
Well done. ගොඩක් කටි හරි answers එවනවා. කාටද ඉතින් ආඩම්බර? මට තමයි ආඩම්බර. මන්ට කියලා දුන්නේ. Right, very good. අතරමැද පොඩ වැරදෙන ඒවාක් තියෙනවා. But total එකක් විදිහට ගත්තාම ගොඩක් answers හරි කියලා කියන්න පුළුවන්. ගොඩක් අයගේ answers හරි කියලා කියන්න බලන්න. අපි ඔක්කොම කට්ටිය වෙනකම් මේ චුට්ටක් ඉන්නේ මරාගෙන තව කට්ටිය වෙනවා. දැන් බලන්න ඔයගොල්ලන්ට හිතනවා ඇති මේක මාර ලේසියිනේ කියලා. මොකද මේක ගොඩක් කට්ටිය හරි නිසා ඔයගොල්ලන්ට මාර සතුටක් හිතෙන්න පුළුවන්. ඔක තේරුණානේ කියලා. ඉතින් ඔන්න ඕක තමයි අපි කන්ටිනියු කරන්න ඕනේ. ඕක තමයි අපි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඕක ප්‍රැක්ටිස් කරා නම් හරියට nothing. There's nothing. It's nothing to score. Be from reading paper. සමහරවිට පොඩි ප්‍රශ්නයක් තියෙන මුලම එකට එනවනේ සීද බීද කියලා. සීද බීද සීද බීද. Right. Right. ගොඩක් කටි answers දාලා තියෙන නිසා අපි දැන් බලමු answers කොහොමද කියලා. මොකද the answers ලියන්න දුන්න කාලය වෙලාව ඇති. Right. පළවෙනි question එක. මොකක්ද අහන්නේ? අපි ගොඩක් කතා කරනවා. Right, quickly මේ ටික යමු. ගොඩක් අදින්න දෙයක් නැහැ. Procedures for delivering pain relief. Procedure එකක් කියලා කියන්නේ steps ටිකක් නේ. නැත්තම් ක්‍රියාවලියක් කියලා කියන්න පුළුවන් අපිට නේ. For delivering pain relief. pain එකක් relief කරන්න ගන්න පුළුවන් step ටික. දැන් සමහර අය B කියලා answer කරලා තිබ්බ පළවෙනි එකට. B එකේ තියෙන ඇත්තටම treatment එකක් කරන විදිය. ඒ කියන්නේ treatment එක කරන එකට specially pain relief කරන විදිහක් නෙමෙයි ඇත්තට මේකේ තියෙන්නේ නේ. ඒ කියන්නේ මොනවද කරන්න ඕනේ යාට මේ provide pain relief කියන part එක තියෙනවා text B එකේ එක තැනක. නමුත් එහෙම අර එක idea එකක් නෙමෙයි අපි ගන්න. අපි මෙතන බලාපොරොත්තු වෙන්නේ total idea එකක්. ඒ කියන්නේ මේ information එක තියෙන general idea එක මොන paragraph එකෙන්ද එන්නේ කියලායි බලන්නේ. එතකොට B එකේ pain relief කියන එක ඕගොල්ලන් answer කරලා තිබ්බොත් B කියන එක ඒක එක part එකක් විතරයිනේ. චුටි කැලලක් විතරයි. නමුත් whole idea එකක් විදිහට ගත්තාම අපිට B වලට වඩා C answer එක, ඒ කියන්නේ dosage එක, බෙහෙත් කොහොමද dosage, ඒ කියන්නේ administer කරන්න කියන එක පැහැදිලිව සම්පූර්ණයෙන්ම අපිට තියෙනවා කොහෙද? C එකේ. So, ඔයගොල්ලන් question 1 එකට answer කරලා තියෙනවා නම් C කියලා. That's a perfect answer. ඊළඟට second question එක, the procedure to follow when splinting a fractured limb. limb එකක් fracture වුණාම ඒකට splinting කියලා කියන්නේ පතුරු නේද? තියෙන එක නේ කියන්නේ back slab එකට කියන වෙන නම එකක්, right? ඒක තියෙන්නේ කොහෙද? D එකේනේ නේ? arm එකේමයි leg එකට. So D is the answer. Very good, right? ඊළඟට 3, what to record when assessing a patient. ඒ සම්බන්ධ දේවල් මොනවද record තියාගන්න ඕනේ? management එක සම්බන්ධ දේවල්, treatment සම්බන්ධ දේවල් තියෙන්නේ B එකේ. Yes. And fourth one, terms to use describe different types of fractures. That's called the definitions. Yes, very good. That's answer A. Well done. And question number 5, the practitioners who administer analgesia. C. Yes, it's answers C. Because the drug dosage එකක් analgesia or සම්බන්ධ දේවල් mention වෙන්නේ. That's in C. What to look for when checking an injury. Check whether කියලා හැම තිබ්බ සමහර තැනක ඕන මතකයි. check කරලා බලන්න ඕනේ මොනවද?
මොනවද මෙයාගේ තියෙන්නේ කියන details ටික include වෙන්නේ B. And how fractures can be caused. Fracture එකක් සිද්ධ වෙන්නේ කොහොමද කියන එක ගොඩාක් වෙලාවට එන්නේ definition එකේනේ. So answer A. So once again, how the answers comes from 1 to 7 are like this. 1 C, 2 B, third one B, fourth one A, fifth one C, and 6 B, and the last one A. So this is how the answers comes, right? දැන් බලන්න කියන්න ඔයගොල්ලන්ගේ score එක. 7න් කීයද? 7න් 7 ගත්ත කට්ටිය ගොඩක් ඉන්නවා. Well done, well done. Give a clap. And 6 ගත්ත කට්ටිය ඉන්නවා. දැන් මං කිව්වා දැන් මෙතන ඇති එකක් විතරක් හරි ගියායත් ඒගොල්ලොත් කියන්න. එහෙමයි නෑ හැබැයි. 6 or 7 තියෙන කට්ටිය ඉන්නේ. Really nice. Wow, amazing. Good job, guys. Nilmini. පළවෙනි දවසේම ගොඩ දා ගන්නවා කියන අනිදේ තමයි ඔයගොල්ලන්ගේ දැන් අද අඩුම ස්කෝර් එක තියෙන්නේ 5 මේකේ. එවන මට ස්කෝර් එකෙන් ගලා ගන්න පුළුවන් 5 6 7 තියෙන්නේ. මේකෙන් එකක්වත් වරද්දන්න හිතන්නවත් එපා. එක්සෑම් එකේදී මේකෙන් වරද්දවන්න හිතන්නවත් එපා. මේකේ ඔක්කොම හරියන්න ඕනේ. එහෙනම් කොහෙන්ද දෙකයි වරද්දන්න පුළුවන් ඔයගොල්ලන්ට? දෙකයි chance එක තියෙන්නේ වරද්දන්න. මොකද 20න් 18ක් ඔයගොල්ලන්ගේ ටාගට් එක. ඒ නිසා ඉතුරු ඒ වගේ එකක් දෙකක් එහෙම මොකද සමහරක් ඒවා හෙට මෙට වෙන්න පුළුවන්. but මේක ආන්සර් කරන එක simple. මේ 1 to 7 වලින් 7න් 3ක් තියෙන එකකනුත් ඉන්නවා. right. අද first day එකනේ. අද ඔයගොල්ලන් first day එක. මේ වගේ paper එකක් ඔයගොල්ලන් ජීවිතේට දැකලත් නැහැ, ජීවිතේට කරලත් නැහැ. ඒ නිසා තමන් ගැන සතුටු වෙන්න නේද? මම හරියටම කරා. මට පුළුවන් විදියට මම හොඳටම කරා. මට අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න පුළුවන්. අඩුවෙන් ස්කෝර් එකක් ඇවිල්ලා තියෙනවා නම් හිතා ගන්න right. මේට ඊළඟ පාර මම මේක මීට වඩා හොඳට කරනවා. මගේ මොකද්ද සිද්ධ වෙච්ච right. අර එහෙම නෙමෙයි මම හිතුවේ. මෙහෙමයි මම හිතුවේ. ඒ නිසා. සමහර අයට මේ vocabulary understand කරගන්න එකේ question එහෙම ප්‍රශ්න තියෙන්න පුළුවන්. සමහර වචන තේරෙන්නේ නැහැ. දැන් assessing කියලා කිව්වම සමහර අයට තේරෙන්නේ නැහැ assess කරනවා කියලා කියන්නේ. හැබැයි මේකේ OET වල ගොඩක් ඔයගොල්ලන්ට එන්නේ ඔයගොල්ලන් එදිනදා පාවිච්චි කරන word මයි. මම හිතන්නේ assess කරනවා කියන එක වුණත් ඔයගොල්ලන්ට කුරු වචනයක්. නේ ඒක අමුතු වචනයක් නෙවෙයි. මම example එකකට කියන්නේ splinting, fractured limb වගේ words අතරම දැන් ඔයගොල්ලන්ගේ profession එකේ ඕනම profession එකේ තියෙන සමහර words තියෙනවා ඒවා English වලින්මයි අපි කියන්නේ. සිංහලෙන් කියන්න ගියොත් එහෙනම් පිස්සු හැදෙනවා. pain relief ගැන සමහර details ටිකක් B එකේ තියෙනවා but whole idea එක අපි ගන්න pain relief කියන procedure එකම විස්තර කරන්න C එකේනේ. ඒ ක්‍රියාවලියම ඒ steps ඔක්කොම ටික පොඩි දේවල් ටිකක් mention කරලා තියෙනවා. මොකද provide pain relief කියලා කැලලක් තියෙනවා immediate management එකේ B එකේ සඳහන් වෙලා. ඊළඟට management part එකේ analgesia patient in severe pain if not allergic. but ඒක අර full steps එකම නෙමෙයි නිසා අපි B answer එක නෙමෙයි ගන්න C answer එක දෙන්න. right. ඊළඟට යමු අපි ඊළඟ question set එකට. 8 right. මේකත් අර වගේම කියලා කියන්නේ දැන් ඔයගොල්ලන්ට මේ questions කියවනකොට ඉස්සල්ලාම ඔළුවට එන්න ඕනේ මේ question එකට answer එක තියෙන text එක මොකක්ද? දැන් හිතන්න ඔයාලා 8 වෙනි එක answer කරා what should be used කියලා අහනකොට object එකක name එකක් එන්න ඕනේ. පාවිච්චි කළ යුත්තේ කුමක්ද කියලා අහන්නේ. what කියලා අහනවානේ මෙතන. කුමක්ද object එකක name එකක්. කුමක්ද පාවිච්චි කරන්න ඕනේ. මොනවටද? to elevate උස්සන්න patient කෙනෙක්ගේ fractured leg එකක්. අතන මේක අපි අයින් කරමු. මේක වෙන්න. ඔන්න ඔය words තුන තමයි ඔයගොල්ලන් identify කරගන්න ඕන main words ටික වෙන්න ඕනේ. එතකොට patient කෙනෙක්ගේ fractured leg එක උස්සනවා. elevate කියන word එක කියවපුවාම ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ මේකට උත්තරේ තියෙන්න ඕනේ C එකේද? නෑ. dosage ගැන නේකේ තියෙන්නේ.
එහෙනම් මේකේ උත්තරේ තියෙන්නේ A එකේද? නෑ. definitions කියන්නේ ඒකේ තියෙන්නේ. එහෙනම් B එකේද තියෙන්න ඕනේ මේක D එකේද? මොකද හිතන්නේ ඔයගොල්ලෝ? B ද D ද? B. D එකේ තියෙන්නේ මොකද කියවෙන්නේ නැහැ වචන සමහර වෙලාවට back slab එක දාන විදිය ගැනනේ back slab එක දානවට වඩා නේද fractured leg එකකට දැන් තියෙන fractured leg එක මෙහෙම උස්පගන්න ආපු ගමන්නේ මේ මනුස්සයා මේ ආපුහා මේක දැන් හොඳ කරන්න හරි බෙහෙත් දාන්න හරි මොක කරන්න හරි මේකට දැන් සර් කොහෙන් හරි තියාගන්න එපේ නේ එතකොට අන්න එහෙම හිතන්න ඕනේ දැන් ප්‍රැක්ටිකල් වෙන්න ඕනේ ඔයගොල්ලෝ. එතකොට එහෙම තියාගන්නවා නම් මෙච්චර වෙලා ගන්න බෑ. තියාගන්නවා නම් එහෙනම් කෝකටත් මට හිතනවා කොහෙද බලන්න ඕනේ කියලා. B එකේ බැලුවා නම් ටිකක් ලේසි වෙයි උත්තරේ හොයාගන්න කියලා. එහෙනම් මේකට question එකට උත්තරේ B එකෙන් තමයි අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ටිකක් අර මොකක්ද කියන්නේ ඒකට තර්කන නිකන් අපි ලොජිකල් වෙන්න ඕනේ. තර්ක කළ බලන්න තමන් එක්කම මේකට කොහෙන්ද එන්න පුළුවන් කියලා. right. මේකට B එක. දැන් හොයන්න ඕනේ. දැන් මේක මොකද්ද? දැන් මේකේ දැන් අප වචන ටිකක් තිබ්බනේ මේකේ. මොකද වචන ටික? elevate fractured leg. දැන් අපි දන්නවා text B එකේ තමයි උත්තරේ හොයන්න ඕනේ කියලා. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? ඊට පස්සේ මේකේ තියෙනවනේ මේ keywords ටිකක් elevate කරනවා fractured leg. එහෙනම් elevate කියන word එක හෝ ඊට සමාන word එකක් synonym එකක් කොහෙද තියෙන්න ඕනේ කියලා බලන්න ඕනේ. okay elevate කරනවා කියලා කියන්නේ උස්සනවා කියන එකනේ. up කරනවා කියන එකනේ. එතකොට ඒකට සමාන synonym එකක් කොහෙද තියෙන්න ඕනේ කියලා බලන්න ඕනේ. හරි right okay so we'll focus on to here. දැන් මේකේ B එකට ගියාපුවා මෙහෙ බලනවාද අපි? immediate management එකයි clinical assessment එකයි බලනවාද? එහෙම නැතිනම් management එකේම ගිහින් කෙලින්ම බලනවාද? ඒකත් උගලන් logical වෙන්න ඕනේ. immediate management එකට මේක ඇතුළත් වෙන්න පුළුවන් කාරණාවක්ද clinical assessment එකට එන්න පුළුවන් කාරණාවක්ද නැත්නම් මේක manage කරගන්න පුළුවන් management එකට එන්න ඕන කාරණාවක්ද කියලා. yes management එකට එන්න ඕන කාරණාවක්. එහෙනම් මෙන්න තියෙනවා elevate the limb කියලා කෙලින්ම word එක. එහෙනම් elevate කරන්න a sling for arm injuries. So if you have written sling, is it correct or wrong? It's for the arm injuries, but they are asking not about the arms but about the leg injuries, isn't it? See? Yes, they are asking about the fractured leg. So therefore, what should be the answer? A pillow should be the answer for the 8th one. But don't take much of the time like I did now because I'm just explaining how that you have to think about. Right? ඔයාලා හිතන්න ඕනේ කොහොමද කියන එකත් එක්කනේ මම explain කරන්නේ. එතකොට ඒකයි මට time යන්නේ right මෙහෙම කියලා කියනකොට. හැබැයි මේ මම කියන steps එක හරියම quickly ඔයගලගේ mind එකේ set වෙන්න ඕනේ. So if you have written an answer like a pillow, then ලියලා නැහැ ඔයගලන්. මම ඒක කතා කරනකොට කියන්නේ pillow. දැන් හිතන්න ඔයගොල්ලන් ලියලා තියෙන්නේ a pillow නෙමෙයි pillow කියලා. answer එක හරියද වැරදිද? Yes, it is correct because here in OET exam they're not considering above kind of the full term sometimes. So if you have written the word pillow as your answer, that's the correct answer. So if someone has written like a word like pillows, the plural form, that's also being correct. ඒක IELTS වගේ roughly බලන්නේ නැහැ මේක. ඔයගලන් සාමාන්‍යයෙන් pillow නැත්නම් pillows කියලා ලියලා තිබ්බනම් answer එක හරි answer එක විදිහට බාර ගන්නවා. right. දැන් ඔක්කොම answer කරන්න කියලා මම කියන්නේ අපි step by step නේ යන්නේ. So I'm going to give 9th question now. Question number 9 එක බලන්න තනියම කරන්න. Question number 9. So first of all, read the question, underline the keywords and just think about where should have to be the answer. Text A, B, C, U, D. And then after that, find the answer from the paragraph and write it. And let me know. And ඔයගොල්ලන් answer එක එවනකොට හැමෝටම පේන්න දාන්න එපා. මොකද ඒතකොට ඒගොල්ලන්ට හොයන්න ඕනේ නිකම්ම answer එක පේනවනේ.
So ඒක අපි යාළුට කරන අසාධාරණයක් නේ. ඒ නිසා ඔයගොල්ලන් ආන්සර් එක මට එවන්න. මම කියන්නම් හරිද නැද්ද කියලා. හොඳට බලන්න. දැන් සමහරව ආන්සර් එකක් එවලා තිනවා හැබැයි ඒක වැරදි. දැන් ඒගොල්ලෝ බාගෙට කියලා තියෙනවා. එහෙනම් හරි ආන්සර් එක බලන්න. හොඳට question එක කියවන්න. Maximum dose of morphine ද 0.2 ද කියලා decide කරන්න බලන්න. 10 ද 0.2 ද? So first of all, you have to understand what is the question they are asking. If you have misunderstood the question, what they are asking, so definitely your answer would be the wrong answer. Just read the question over again. So you can see, I have highlighted the keywords here in the question. So the main keywords, now you know maximum dose of morphine. You have already read that one, maximum dose of morphine. But most probably, most of the people didn't read about the per kilo of a patient weight. Kilo එකකට කොච්චරයිද කියලා අහන්නේ. කිලෝ එකකට මැක්සිමම් දෙන ගාන මිසක් කිලෝ ගාන වැඩි වෙන ගාන නෙමෙයි යන්නේ. කිලෝ එකකට. කිලෝ එකකට morphine කොච්චරක්ද? maximum. It's 0.2. very good. 0.02. Very good. දැන් මේක කොහෙද එක තියෙන්නේ? dosage එක දෙන්න තැන තියෙන්නේ. මේ තියෙන්නේ morphine තමයි ඔක්කොම morphine නේ මෙතන තියෙන්නේ morphine ගැන. dosage එක තියෙන්නේ මෙතන recommended dosage. ඊට පස්සේ adults only කොහොමද තියෙන්නේ? මෙන්න මෙහෙම එකක් තියෙනවා මේ. maximum to a maximum of 10 milligram කියලා දෙනවා. මම හිතන්නේ මිලිග්‍රෑම් වෙන්න ඕනේ මේක කියවන විදිය. mg කියන්නේ මම වැරදිද නැහැ. maximum of කියලා දැක්ක ගමන් ඩුංගර 10 mg දාන්න එපා. මොකද question එකේ අහන්නේ කිලෝ එකකට patient ගේ කිලෝ එකකට ගානනේ. එතකොට වෙන්න ඕනේ මොකද්ද? මේකත් එක්කම දාන්න. නේද? 0.2 mg per kilo. That is the answer for the question number 9. Got it? Right. ඔන්න වැරදුනා හරි ගිය කට්ටියට දැන් ඔන්න දැන් මොකද්ද තේරෙන්නේ? දැන් අපි questions answer කරනකොට තමයි තේරෙන්නේ ඒ හිතුව විදිය වැරදි. දැන් ඉංග්‍රීසි වල ප්‍රශ්නයක්ද මේ ආවේ? ඉංග්‍රීසි වල ප්‍රශ්නයක් නෙමෙයි. ඉංග්‍රීසි වල ප්‍රශ්නයක් තමයි ඇත්තටම. නමුත් ඉක්මන් වෙන්න එපා. පොඩව ඉක්මන් වුණොත් හරියටම question එක තේරුන්නේ නැත්නම් ඔළුවට දාගත්තේ නැත්නම් එහෙම වැරදිනවා. හරි? අපිට ලේසි වගේ තේරෙනවා but අපිට හිතන එක නෙමෙයි සමහර වෙලාවට අහන්නේ right. ඊළඟ එක. Yes, I'm not telling anything. මම දැන් highlight කරන්නෙත් නැහැ මුකුත් කරන්නේ නැහැ. ඕගොල්ලන්ට තමයි chance එක දෙන්නේ answer කරන්න. Question number 10.
which parts of a limb may need extra padding? දැන් ටක් ගාලා ඔලුවට එන්න ඕනේ text එක මොකක්ද කියලා. And then go there and find what is it. ඔයගොල්ලන් දාන කිසිම answer එකක් මේ questions වලට දෙන answer කිසිම එකක් අනි හැමෝටම පේන්න දාන්න එපා. මට විතරක් දාන්න. නැත්තම් ඒක හරියට වෙන්නේ නැහැ. මොකද සමහර කට්ටිය chat box එක open කරන් තියාගෙනම හිටියොත් පැත්තකින් side එකකින් මං වගේ නේ මම open කරන්න තියන්නේ ඔක්කොම. එතකොට ඒගොල්ලන් ටක් ගාලා පේනවනේ. ඒක උත්තරේ හොයන්න ඕනේ නැහැ. ඒගොල්ලන් struggle කරන්නේ නැහැ කියන අපි හැමෝම ගැන හිතන්න එපයි. මට විතරක් පේන්න දාන්නේ කොහොමද දන්නවද? ඔයා chat box එක open කරපුවාම අර යටින් පේනවනේ නිල් පාටින් to කියලා කැලලක් තියෙනවනේ. එතනින් මගේ නම select කරන්න. මගේ නම උඩින්ම තියෙන්නේ. උඩින්ම නැත්තම් ඔයගොල්ලෝ search කරන්න. send chat to කියලා සචි කියලා. මගේ name එක තියෙනවනේ. සචි කියලා search කරන්න. එතකොට මට විතරයි එන්නේ. නැත්තම් ඔයගොල්ලෝ දාන messages ඔක්කොම everybody යන්නේ. ඔක්කොටම පේනවා. Very good. කටි answer එක දෙනවා නියමයි. Very good. Yes. පාර්ට් එකක් අහන්නේ මොකේ පාර්ට් එකක්ද අහන්නේ? limb එකේ පාර්ට් එකක් අහන්නේ. නේ? කකුලේ පාර්ට් එකක් අහන්නේ. extra padding ඕනේ කොහාටද කකුලේ? මේ limb එකේ. padding එන්න ඕනේ කොහෙද? dosage එකටද? නෑ. definitions නෑ. backslab එක දාන්නේ. ගැන විස්තර තියෙන්නේ text D එකේ. එහෙනම් text D එකේ අපි ගිහිල්ලා උත්තරේ හොයන්න. එහෙනම් අපි extra padding හෝ ඊට සමාන එකක් හොයාගෙන යනකොට අපිට තියෙනවා මෙන්න මෙහෙම කැලලක්. මොකද්ද? ඔන්න හම්බෙනවා extra padding. අපි හොයන්නේ ඒකනේ. දැන් අපි හොයන term එක මොකද්ද? extra padding. එතකොට අපි මේ කරන්නේ skimming the scanning the scan කරන්නේ extra padding. අපි extra padding තමයි මේක හොයන්නේ. ඔන්න තියෙනවා place can be placed over bony prominences if applicable. So if you have written this one as your answer for question number 10, that's the answer. Yes. Very good. Right. So, එක over කියන word එකත් එක්ක තිබ්බත් කමක් නැහැ නැතත් කමක් නැහැ. But directly the answer should be bony prominences. If you have written with over or not, the answer is correct. If you have written that terms, two terms. දැන් වචන දෙකක් තියෙනවනේ මෙතන. දෙකම තියෙනවනේ. bony විතරක් බෑ. prominences විතරක් බෑ. මේ කවුද මිස් මේකේ අඳින්න එපා. Right. So I'm going to give the chance to answer for question number 11, 12, 13 and 14 for you now. Right. Mama pennannan මේක මෙතනින්. Right. මෙන්න මේ හතර 11, 12, 13, 14 හතරම. රාශිකා මේ සොන්නවාගේ අතින් ස්ක්‍රීන් එකේ ඇඳෙනවා.
right. ගොඩක් කටේ හරියට answers ටික එවලා තියෙනවා. ඒ නිසා මම මේගොල්ලන්ට පොඩක් හරියට දින අයට ක්ලප් එකක් මම දුන්නා. right. හරි. ගොඩක් වෙලාව අපිට ඉතුරුලා නැති නිසා අපි answers ටික බලාගෙන යමු. කොහොමද වෙන්නේ කියලා. ගොඩක් කටේ හරියට answer කරලා තියෙනවා. good job. What should be used to treat a patient who suffers respiratory depression එකක් තියෙන කෙනෙක්ට treat කරනකොට පාවිච්චි කරන්න ඕනේ මොනවද? What should be used to cover the freshly applied plaster backslap? What analgesic should be given to a patient who is allergic to morphine? What condition might a patient have if severe pain persists after splinting, elevation, and repeated analgesia? Right. Okay. So question number 11. Goda katiya hariyata answers evala tiyenawa. Mama type it, right? So then you can see the answer. So if you have written naloxone is the answer for the 11th, right? ඊට පස්සේ 12ට මොකක්ද? Crib bandage එක. Oops. කදේ crib bandage එක. ඊට පස්සේ question number 13 එකට fentanyl. ඊළඟට question number 14 එකට compartment syndrome. ඔන්න ඔය answers ටික ගොඩක් අය දීලා තියෙනවා. ගොඩක් අය නෙමෙයි හැමෝගෙම හරි answer එක. කවුරුත් වැරදි answer එකක් දීලා තිබ්බේ නැහැ ඇත්තටම. ඔන්න ඔය answers ටික තමයි එන්නේ. කොහෙන්ද අපිට naloxone answer එක හම්බ වෙන්නේ? ඒ කියන්නේ question number 11 answer එක අපිට හම්බ වෙන්නේ text C එකේ එකක් කියලාම ඉන්න. text C එකේ answer එක තියෙන්නේ. පෙන්නන්නම් කොට. නැත්තම් කාට හරි වැරදුනා නම් බෑනේ. text C එකේ වෙන මෙතනයි answer එක තියෙන ඕගලන්ට පේනවා naloxone කියන question එක 11 වලට ඊළඟට 12 එකට answer එක හම්බ වෙන්න අපිට මෙන්න මෙතනින් text D එකෙන් okay 12 ඊට පස්සේ question number 13 එකට answer එක එන්නේ B එකෙන් so answer මෙතනින් එන්නේ fentanyl. And then 14 ඒකෙන්ම ඊළඟ line එක consider compartment syndrome where pain is severe and unrelieved by splinting and elevation of 2 doses of analgesia. Right? ඔන්න ඔය තැන් වලින් තමයි අපේ answers ටික එන්නේ. Right. Right. එහෙනම් ඔන්න අපි අද දවසේ කතා කරා how to answer for the A part. ඒකත් අපිට චුට්ටක් answer කරන්න පුළුවන් වුණේ. A and B part question number 14 වෙනකම් 15 to 20 අපි ඊළඟ සතියේ answer කරමු. ඊළඟ සතියක් යන්නෙත් නැහැ. ඔයගලන්ට දැන් covering classes වැටෙන නිසා ටටක් ගාලා class ටික වෙනවා. මම ඔයගලන්ට තව reading paper එකක් දාලා තියෙනවා. ඒකත් print out එකක් ගන්න. ඊට පස්සේ මම ඔයගලන්ට තව reading එකක් upload කරනවා. ඒ paper එකේ තියෙන A parts විතරයි. 1 to 7 answers got a miss vela 1 to 7 answers when name is first C, second D, third B, fourth A, fifth C, sixth B, and seventh A. I did my answers again. Right? Mama මම කිව්වේ reading paper එකක් දානවා. ඒකේ text A එකේ questions විතරයි තියෙන්නේ. ඒක අනිවාර්යයෙන්ම ඕගොල්ලන් ගන්න ඕනේ. ඒ දෙකම අරගෙන අපි ඊළඟ reading class එකෙන් reading වලට හම්බ වෙනවා. But අපිට තව class එකක් අද තියෙනවා. ඔයගොල්ලන්ගේ OET speaking class එක අද 10 to 12 තියෙනවා. කලින් හිතාගන්න දෙන්නේ නේ. එහෙනම් ඔයගොල්ලන්ගේ dinner එක අරගෙන ආපහු class එකට එන්න 10 o'clock. So we're going to continue our OET speaking class, right? Till then, good luck and goodbye.
I'm going to end the class then. Thank you, Miss. Okay.